මේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. ඔය ගිසති රෙකෝඩින් එක ගැන කෙනෙක් අහලා තිබ්බ රෙකෝඩින් එක ඔල්රෙඩි අප්ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. කර මට අප්ලෝඩ් කරගන්නෙදි චුට්ටක් يعني එකපාරක් අප්ලෝඩ් කරා ඒක මේ මොකක් හරි කරප්ට් වෙලා මේ ඔන්ලයින් පස්සේ මම ආයෙ අප්ලෝඩ් කරේ අද මම නැත්නම් දැක්කේ අද මේ ඒක දැන් හිමිට තව ටිකකින් ඔයාලට බලන්න පුළුවන්. හොඳයි ප්‍රශ්න තියෙනවා නම් ගිය සතියේ කරපු එකට විනාඩි 5ක් දෙන්න නව වෙනකන් අහන්න පුළුවන්. ඕනයක් අහන්න නැත්නම් chat එකේ දාන්න. අහන්න කේසයක් නෑ. මොනවද තියෙන ප්‍රශ්න? අවුල් නැද්ද මොකද තත්ත්වේ? දැන් මං හිතනවා අවුල් නැතුව ඇති කියලා එහෙනම්. හරිද? රෙකෝඩින් එක තව ටිකකින් බලන්න පුළුවන්. අපි දැන් කතා කරමු අද කතා කරන්න කියන මාතෘකාව. හොඳයි. දැන් මතක ඇති පහුගිය සතියේ අපි කතා කරා ටයිම් ෆ්‍රේම් එලයින්මන්ට් කියලා එකක් ගැන නේ. ටයිම් ෆ්‍රේම් එලයින්මන්ට් එක PDRA ගැන කතා කළා. අපි ඊට කලින් සතියේ කතා කරා කොහොමද මාකට් එක ඇනලයිස් කරන්නේ. එහෙම නැත්නම් ඩේලි බයස් එක, වීක්ලි බයස් එක, රේන්ජ් එක කියන සංකල්පය ඔස්සේ ගන්නේ කොහොමද කියලා කතා ටික අපි කතා කළා. දැන් අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ ඔක්කොම පාවිච්චි කරලා එන්ට්‍රි ගන්නෙ කොහොමද? ඒ කියන්නේ හරියට ට්‍රේඩ් එකකට එන්ට්‍රියක් ගන්නෙ කොහොමද? එවන නැත්නම් කියන එන්ට්‍රි මොඩල්. සරල භාෂාවෙන් කිව්වොත් එන්ට්‍රි මොඩල් කියන්නේ තමයි මොකද්ද? අපි මේ අද කතා කරන්න යන්නේ. සරල දෙයක් ගැන තමයි කතා බහ කරන්න යන්නේ. හොඳයි. අද අපි කතා කරලා තියෙන්නේ එන්ට්‍රි මොඩල්. දැන් මොඩල් එකක් කියද්දී චුට්ටක් දෙනවා. ඒගොල්ලෝ අහලා තියෙන එන්ට්‍රි මෙතඩ් කියලා එකක් අහලා තියෙන මොඩල් එක කියලා එකක් අහලා ඇති. කියන්නේ මෙන්න මේ දෙක ඔයගොල්ලෝ අහලා ඇති මීට කලින් නේ. මේක වයිට් බෝඩ් එක ගන්න ඉස්සෙල්ලාම. එන්ට්‍රි මොඩල් එකක් කියන්නේ මෙහෙම දෙයක්. දැන් එන්ට්‍රි මෙතඩ් එකක් කියන අපි එන්ට්‍රියක් ගන්න ක්‍රමයක්. කියන්නේ අපි ට්‍රේඩ් වලට එන්ට්‍රි ගන්න එක එක ක්‍රම තියෙනවා. කියන්නේ මම ඔයගලන්ට කත් මේ කියලා දෙන SMC වෙන්න පුළුවන්. ඊළාට ඉස්සරම ආපු අපි කියනවා මොනවද මට එක වර්ගයක් ගත්තොත් ඉස්සරම ආවා ඒ වගේ නම් සපෝට් ඇන් රෙසිස්ටන්ස් ඊට පස්සේ එලියට් ඒවුලගේ එක එක ක්‍රම එක එක ක්‍රම ගොඩාක් තියෙනවා. දැන් ගොඩක් ට්‍රෙන්ඩ් ඉන්න ඕඩර් ෆ්ලෝ. අර ඒ වගේ එක එක ක්‍රම තියෙනවා. එක එක ක්‍රම වලට එන්ට්‍රි ගන්න පුළුවන්. දැන් ඕඩර් ෆ්ලෝ නම් ගත්තොත් ඒක ගොඩක් ගන්න මොඩල් එකක් එන්නේ. ඒතකොට එහෙම නැතුව සාමාන්‍ය මෙතඩ් ගොඩක් තියෙනවා. කියන්නේ මෙහෙම ගන්න පුළුවන් මෙහෙම ගන්න පුළුවන් කියලා අපිට කොහේ ට්‍රේඩ් එක එල්ලෙන්න තරම්. මේ මෙතනින් එල්ලෙන්න පුළුවන් මෙතනින් බයි එකක් ගන්න පුළුවන් මෙතනින් සෙල් එකක් ගන්න පුළුවන් එල්ලෙන්න තැන් හැදෙන ක්‍රම ගොඩාක් තියෙනවා. අපි ඒකට මොනවද පොදුවේ කියන්නේ? අපි ඒකට පොදුවේ කියනවා මෙන්න මේ නම එන්ට්‍රි මෙතඩ් එක. අපි කියන මෙන්න මේ නම එන්ට්‍රි මෙතඩ්. හරිද? දැන් අපි කතා කරන්න යන්නේ මෙතඩ් ගැන නෙවෙයි මොඩල් ගැන. මොඩල් එකක් වෙද්දි මොකද්ද වෙන්න ඕනේ? මොඩල් එකක් වෙන්න නම් කියන්නේ සාමාන්‍ය එන්ට්‍රි මෙතඩ් එකකින් එන්ට්‍රි මොඩල් එකකට යන්නේ. කියන්නේ මෙන්න කතා කරන මෙන්න එන්ට්‍රි මෙතඩ් එක කියන එක මේකෙන් එන්ට්‍රි මොඩල් එකකට යන්න මොකක්ද වෙන්න ඕනේ? ඒකට තව කාරණා කිහිපයක් ඇඩ් වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතඩ් එකක් කියන දේ ගත්තොත් ඒකේ පොඩි පොඩි කැලි අඩුයි සමහර කැලි වල කියන්නේ අඩුවක්. කියන්නේ මෙතඩ් එකේ එන්ට්‍රියක් ගන්න ක්‍රමයක්. ඒක එන්ට්‍රි මොඩල් එකක් කියන්නේ අපි හරියට එන්ට්‍රියක් කියන්නේ එන්ට්‍රියක් ගන්න එක විතරක් නෙවෙයි. කියන්නේ මේ එන්ට්‍රියක් ගනිද්දී ඒක වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒකට බලපාන අනිකුත් සාධකත් එකතු කරලා හදාගත්ත කිසියම් ආකාරයක නිකන් අර මේ සැකස්ම සිස්ටම් එකක් තමයි එන්ට්‍රි මොඩල් එකක් කියන්නේ. එතකොට එන්ට්‍රි මොඩල් එකක් කියන්න ගන්න අපි එන්ට්‍රි මෙතඩ් ගැන කතා කරන්න වෙනවා. එන්ට්‍රි මෙතඩ් වලදී අපිට ගන්න පුළුවන් අපි පහුගිය සතියේ කතා කරපු PDRA වලින් අපි මේ කතා පටන් ගමු. මතක ඇති ඔයගොල්ලන්ට ප්‍රීමියම් ඩිස්කවුන්ට් ඇරේ ගැන අපි කතා කළා. අන්න එතනදී අපි ගොඩාක් දේවල් කිව්වා මෙහෙම මෙහෙම ප්‍රීමියම් ඩිස්කවුන්ට් ඇරේ තියෙනවා. පෙයාවලියෝ ගෑප් ඉන්වර්ස් පෙයාවලියෝ ගෑප් කොහොම ගොඩක් ඒවා තියෙනවා. ඒතර මෙතන එන්ට්‍රි මෙතඩ් එක විදිහට පාවිච්චි කරන මේ PDRA කියන concept එක. ඒතර මේකෙදී ඒක එන්ට්‍රි මොඩල් එකක් වෙන්නේ මෙහෙමයි.
එතකොට දැන් අන්න අපිට එන්ට්‍රි ගන්න ක්‍රමයක් තියෙනවා. එතකොට මේකෙදී අපි දන්නවා එන්ට්‍රි ගන්න ක්‍රමයක් තියෙනවා නම් අපි මේක ස්ටොප් ලොස් එක. ඒ කියන්නේ බැරිලා ට්‍රේඩ් එකක් අනිත් පැත්තට ගියොත් යන්න මේක අයින් වෙන්න ඕන තැන ගැනත් අපිට අවබෝධයක් තියෙනවා. බැරිලා ට්‍රේඩ් එකක් හරි පැත්තට ගියොත් ඒකෙදී ගන්න පුළුවන් තැන ගැනත් ඒකට අපි අවබෝධයක් තියෙනවා. මම ඒවා තියන්න කොහොමද කියන එක පෙන්වන්න ඉස්සරහට. එතකොට එන්ට්‍රි මෙතඩ් එකේ අපි මෙතන මොකද්ද ගන්නෙ? මම මෙතන මේක මාර්ක් කරන්න. එතනදී එන්ට්‍රි තර්ඩ් එකට අපි මොකද්ද ගන්න? අපි එන්ට්‍රි මෙතඩ් එකට ගන්න PD array තමයි ගන්න. හරිද? හොඳයි. PD array වලින් තමයි එන්ට්‍රි ගන්න යන්නේ. එතකොට මේකෙදී පංකුව මේකද මොනවද කතා කරන්නේ? දැන් PD array එන්ට්‍රි මෙතඩ් එක ගත්තොත් මේක යාට අපි මුලින්ම බලනවා කොහොමද එන්ට්‍රියට එන්ටර් එන්ට්‍රිය ගන්න දැන්. අපි කියන එක එන්ට්‍රි පොයින්ට් එක. ඊළඟට මොකද්ද? ස්ටොප් ලොස් එක. මේ තුන ඉස්සලා කතා කරලා ඉලියමුකෝ. and target. හොඳයි. දැන් ඔය PDR එකක් වෙන්න පුළුවන් මොන යම් එන්ට්‍රි එකක් ගත්තත් අපි බයස් එක බලන්න පාවිච්චි කරන්නේ මොකද්ද? රේන්ජ් එක කියන concept එක. එතකොට අපි higher time frame, ඒ කියන්නේ time frame alignment ගනිද්දී අපි කිව්වා අපි trade කරන time frame එක lower time frame එක කියලා ගන්නවා. ඊට උඩ තියෙන time frame එක higher time frame එක කියලා ගන්නවා කියලා නේද? එතකොට අපි ගන්න අපි time frame alignment එකේදී market එක lower time frame වෙන්න පුළුවන්, higher time frame දෙවිදීම. කියන්නේ දෙකොට්ටාසයකදී මාකට් එක මෙතෙන්ට තමයි යන්නේ මෙහෙම තමයි යන්නේ කියන එක බලන්න මොකද්ද පාවිච්චි කරපු ක්‍රමය. ඒකට අපි පාවිච්චි කරේ අපේ තිබ්බ රේන්ජ් එක කියන concept එක. මෙතෙන්දී අපි කරන්නේ ඒකම තමයි නේද? ඒක රේන්ජ් එකෙන් අපි ගන්නෙ. එතකොට මතක ඇති රේන්ජ් එක කියන concept එකේදීම කිව්ව මෙහෙම කතාවක්. රේන්ජ් එකේ තියෙනවා high resistance liquidity point දෙකක්. කියන්නේ high resistance liquidity high එක සහ low එක. සාමාන්‍ය රේන්ජ් එක කියන්නේ රේන්ජ් එක කියන්නේ high resistance liquidity high එක low එකක් අතර කලාපය. එතකොට ඔය high resistance liquidity point එකක් හරි බ්‍රේක් වුණොත් අපි කියන කලින් රේන්ජ් එක බ්‍රේක් වෙලා ඔන්න අලුත් රේන්ජ් එකක් ඇති වුණා කියලා. එතකොට මේකේ තේරෙනවද? එතකොට එහෙනම් මොකද්ද මේ මාකට් එකේ අපිට එන්ට්‍රි ගන්න පාවිච්චි එන්ට්‍රියක් ගත්තට පස්සේ PDR එකකින් කියන්නේ ප්‍රීමියම් අපි පෙයා වැලියු ගැප් එකක් වෙන්න පුළුවන්. ඉන්වර්ස් පෙයා වැලියු ගැප් එකක් වෙන්න පුළුවන්. බ්‍රේක් බ්ලොක් එකක් වෙන්න පුළුවන්. ඕඩර් බ්ලොක් එකක් වෙන්න පුළුවන්. ඔය කිනම් ආකාරයක හරි PDR එකකින් එන්ට්‍රියක් ගත්තට පස්සේ මේක යන්නේ කොහාටද? රේන්ජ් එකක් අස්සේ නම් අපි කතා කරමු ඉන්ටර්නල් ලික්විඩිටි පොයින්ට් වලට. ඒ කියන්නේ මාකට් එකේ තිබිලා තියෙන බුලිෂ් මාකට් ස්ට්‍රක්චර් එකක් නයි කියන්නේ හය ලෝ හදාගෙන ගිහලා අනිත් පැත්තට හැරලා යන මාකට් ස්ට්‍රක්චර් යන දැන් තියෙන කියන බුලිෂ් එක බෙයාරිස් වෙලා නම් ඒකෙදි අනිවාර්යයෙන්ම හය ලෝ තමයි ටාගට් කරන්න අපි එන්ට්‍රි පොයින්ට් විදිහට. ඔක අනිත් පැත්තට ඒ කියන්නේ මාකට් එකේ තිබෙන බෙයාරිෂ් මාකට් ස්ට්‍රක්චර් ලෝ ලෝස් ලෝ හයිස් හදාගෙන ඩවුන් වෙන මාකට් ස්ට්‍රක්චර් එකක් නම් මොකක්ද මේ ඩවුන් වෙන මාකට් ස්ට්‍රක්චර් එක අපි ටාගට් කරන පොයින්ට් වෙන්නේ මොනවද? අර කියලා තියෙන මේවා ටික කියන්නේ ලෝව හයිස් ටික තමයි ටාගට් කරන පොයින්ට් ටික වෙන්නේ. ඔන්න ඔය තමයි එතකොට මේක ටාගට් වෙන්නේ. එතකොට ස්ටොප් ලොස් වෙන්නේ මොනවද? සාමාන්‍යයෙන් PDR එකේ ගොඩක් PDR එන්ට්‍රි වලදී ගොඩක් කරලා අපි ස්ටොප් ලොස් එක විතර ගන්නෙ ළඟම තියෙන high resistance liquidity point එක. කියන්නේ high resistance liquidity high එකක් වෙන්න පුළුවන්, low එකක් වෙන්න පුළුවන්. ඕක තමයි ස්ටොප් ලොස් එක විතර ගන්න. તો එන්ට්‍රිය ගොඩක් වෙලාවට බ්‍රේක් බ්ලොක් එකක්, ෆෝල්ඩ් බ්ලොක් එකක් කිනම් ආකාරයකින් එන්ට විය හැක. ඒකේ කිසිදු ලිමිටේෂන් එකක්වත් තහනමක් ගන්න නැති බව තේරුම් ගන්න ඕනේ. හරි. දැන් ඊට පස්සේ දැන් ඔන්න අපිට එන්ට්‍රි මෙතඩ් එක PDR එකක් තියෙනවා. මේක ගන්න විදිහ අපිට ඉස්සරහ කතා කරලා තේරෙයි. දැන් මේක මොඩල් එකක් කරගන්නේ කොහොමද? දැන් අපි මේ කතා කරපු එන්ට්‍රිය ගන්න මොකේද? ලෝවර් ටයිම් ෆ්‍රේම් එකේනේ. ලෝවර් ටයිම් ෆ්‍රේම් එකේ තමයි අපි ස්ටොප් ලොස් එක බලන්නේ. මොකද්ද ඊළඟට ටාගට් පොයින්ට් බලන්නේ ලෝවර් ටයිම් ෆ්‍රේම් එකේ තමයි අපිට. දැන් හයර් ටයිම් ෆ්‍රේම් එක උදේ තම ගාවගත්තේ නෑනේ. ඒක තේරෙනවා ලෝවර් ටයිම් ෆ්‍රේම් එක විතරක් බලලා මේ වැඩේ කරන්න කිව්වොත් ඔන්න අපි ආයේ පටලැවිල්ලකට එනවා. මොකද්ද? අපිට මාකට් එක හයර් ටයිම් ෆ්‍රේම්. ඒ කියන්නේ මේ තියෙන බිග් පික්චර් එක. කියන්නේ මේ ලොකු ටයිම් ෆ්‍රේම් එක බලුවම මේක දවස් කිහිපයක් තුළ සතියක් තුළ මාසයක් තුළ කොහේ යයිද කියලා අදහසක් නැහැ නේ. කියන්නේ අපිට අදහසක් නැහැ. කියන්නේ අපිට අදහස ලබා ගන්න වෙනවා. මොකක්ද? එහෙනම් මොකද? දැන් ඕන අපිට යන්න වෙනවා ඊළඟ පාර්ට් එකට. කියන්නේ අපි දැන් ලෝ ටයිම් ෆ්‍රේම් එක දන්නවා ලෝ ටයිම් ෆ්‍රේම් එකේ එන්ට්‍රි තියෙනවද නැද්ද කියලා. හැබැයි මේ ලෝ ටයිම් ෆ්‍රේම් එන්ට්‍රියක් බලන්න මොකද්ද අපි කරන්න ඕනේ? ඊට කලින් මාකට් එකේ බයර්ස් එක තේරුම් අරන් ඉන්න ඕනේ. ඒ කියන්නේ මොකද්ද? ඕන අපිට ටයිම් ෆ්‍රේම් එලයින්මන්ට් එකට යන්න වෙනවා. ඒතකොට අපි තෝරගන්න ටයිම් ෆ්‍රේම් එක අනුව අපිට ටයිම් ෆ්‍රේම් එලයින්මන්ට් එකේ එන්ට්‍රි මෙතඩ් එකට එන්න කලින් මොකටද යන්න ඕනේ? බයස් එක බලන්න. එහෙනම් මොකද ඉස්සෙල්ලම අපි
අපිට ගැලපෙන ටයිම් ෆ්‍රේම් එලයින්මන්ට් එක තෝරගන්න ඕන. හොඳයි. එහෙනම් එන්ට්‍රි මෙතඩ් එකක් ඇති වෙන්නේ කොහොමද? ඒක ඇති වෙන්නේ මෙන්න මෙහෙම. ඒකේ පාර්ට් කිහිපයක් තියෙනවා. එන්ට්‍රි මෙතඩ් එකක් ඇති වෙද්දී මුලින්ම මොකද්ද බලන්නේ? අපි මුලින්ම බලනවා අපේ ටයිම් ෆ්‍රේම් එලයින්මන්ට් එක. ටයිම් ෆ්‍රේම් එලයින්මන්ට් එක බලනවා. මම මේක ගැන ආයෙ මොකෝ ලොකුවට විස්තර කරන්න යන්නේ නැහැ. මොකද මේක ගැන අපි එදා ගිය සතියේ කරපු ඉන්නනේ. මතකද අපි කිව්වා higher time සමන ගත්තොත් 1 hour lower time frame එක නම් අපි කිව්වා higher time frame එක 1 day, 4 hour නම් lower time frame එක 1 week තමයි higher time frame එක. එතකොට 4 hour නම් higher time frame එක 15 minute තමයි lower time frame එක. වගේ අපි දෙක කිව්වෝ ඒ ටික අති සාමාන්‍ය ක්‍රිප්ටෝ වලට මහා ලොකුවට මේ time frame තුනකට යන්න ඕනි නැහැ. ඔයා ක්‍රිප්ටෝ කරන කෙනෙක් නම් මොකද බොරුවට අමාරුයි වැටීමේ අවශ්‍යතාවයක් නැත. හරිද? ඒක හින්දා මේ ටයිම් ෆ්‍රේම් දෙකකින් පටන් ගමු ඉස්සෙල්ලා ටික කාලයක් ගිහලා තුනකට පනිමු. හරිද? එතකොට දැන් ටයිම් ෆ්‍රේම් දෙකක් ගැන අපි කතා කරන්නේ. දැන් ටයිම් ෆ්‍රේම් එලයින්මන්ට්. ඒකට අපි දන්නවා ටයිම් ෆ්‍රේම් එලයින්මන්ට් එක අපි යොමු ඉස්සෙල්ලා හොයාගත්තා. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? අපි ඊට පස්සේ higher time frame එක HTF එක ඇනලයිස් කරන්න ඕනේ. HTF එක ඇනලයිස් කරන්න ඕනේ. කියන්නේ higher time frame එක ඇනලයිස් කරනවා කියන්නේ මොකද්ද? higher time frame එකේ bias එක බලන්න ඕනේ. higher time frame එකේ තියෙන PDRS ටික මාක් කරන්න ඕනේ. ඇයි එහෙම වැදගත් වෙන්නේ? ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් time frame එක ලොකු වෙන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 1 hour time frame එකට 1 day time frame එකේ තියෙන ඔය PDRS break block එකක් වෙන්න පුළුවන්, order block එකක් වෙන්න පුළුවන්, pair value gap එකක් වෙන්න පුළුවන්, inverse pair value gap එකක් වෙන්න මේ කිනම් ආකාරයක PDR එකක් තිබ්බත් මේවට lower time frame එකට වඩා higher time frame එකේදී මේ තියෙන PDR එකක් අස්සේ තියෙන මොනවද? liquidity ප්‍රමාණය වැඩි. liquidity ප්‍රමාණය වැඩි වුණා මොකක්ද වෙන්නේ? ඒ කියන්නේ මේ වකට මාකට් එක ආකර්ෂණය වෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඒකින්ද අපිට මාකට් එක යන දිශාව හරියට හොයාගන්න මොකක්ද ඕනේ? මෙන්න විදිහට higher time frame එක analyze කරගත යුතු වෙනවා. හරි. අපි යනවා ඔන්න ඊළඟ කාරණයට. ඔන්න higher time frame එක analyze කරගත්තා. තුන කුමක්ද? තුන ඔන්න අපි එනවා සුපුරුදු එක්කෙනාට. දැන් අපි lower time frame එක analyze කරන්න ඕනි. දැන් මොකද්ද කරන්නේ? අපි කරන්නේ මේක මෙතඩ් එක කරන්නේ දැන් මේක මොඩලයක් බලපාගෙන කරන්නේ. දැන් අපිට lower time frame එක ඇනලයිස් කරනවා. lower time frame එක ඇනලයිස් කරලා මොකද කරන්නේ? lower time frame එකේ bias එක මොකක්ද? lower time frame එකේ තියෙන PDL මොකද ඒව ටික මාක් කරගන්නවා. දැන් මොකද ඊට පස්සේ කරන්නේ? ඊට පස්සේ බලන්න ඕන higher time frame එකේ bias එකක් දාන්නවා. lower time frame එකේ bias එකක් දාන්නවා. දැන් මොකද? ওই දෙක compare කරලා බලනවා. මාකට් එක තියෙන්නේ bias දෙක ගැලපෙන විදිහට. ඒ කියන්නේ higher time frame bias එක bullish නම් වෙන lower time frame එකේ bias එකත් bullish ද. එහෙම නැත්නම් higher time frame එකේ bias එක bearish නම් lower time frame එකේ bias එකත් bearish ද. ඔන්න ඕක හර පැහැදිලි කරගන්න. ඒ කියන්නේ time ඒ කියන්නේ මේ අපි කියනවා මොකද්ද? මේ time frame දෙක එකට align වෙනවද? ගැලපෙනවද කියන එක කලප ගන්නවා. ඒක කරන එකේ වාසිය මොකක්ද? ඒකේ තියෙන වාසිය තමයි higher time frame එක bullish වෙලා lower time frame එක bearish වුණොත් ගොඩක් වෙලාවට වෙන්න තියෙන දේ තමයි lower time frame එක අපි මේ ෂෝට් ට්‍රේඩ් එකක් ගත්තොත් අපි දන්නේම නැතුව ට්‍රැප් වෙනවා. අන්න ඒ ට්‍රැප් වෙන එක නවත්ත ගන්න මොකද කරන්න ඕනේ? එහෙනම් අපිට මේ ටයිම් ෆ්‍රේම් දෙක ගැලවෙන විදිහට ගන්න ඕනේ. එහෙම නැති වුණොත් දන්නේම නැතුව අපි අමාරුවේ වැටෙනවා. හරි. ඔන්න දැන් අපි කතා කරා මේ දෙකේ වැදගත්කම. හොඳයි. දැන් මේ ටික දන්නවා කියන්නේ හොඳයි අපි දන්නවා higher time frame එකේ bias එකත් එක්ක lower time frame එකේ bias එක ගැලපෙනවද? higher time frame එක යන පැත්තම lower time frame එක යනවාද? මේ ඔක්කොම ටික මොකද? දැන් අපි දන්නවා. දැන් අපි එන්න ඕනේ හතරවෙනි සාධකයට. ඒ මොකක්ද? ඒ තමයි entry method එක. කියන අපි දන්නවා මොකක්ද කියලා. අර කලින් කරාගෙන entry method එක අපි තෝරගන්නවා මොන වගේ entry method එකක්ද ගන්න කියලා. ඔන්න ඔය ටික ගත්ත කියන මොකද්ද? දැන් ඔන්න මොඩල් එකේ බහුතරය සම්පූර්ණයි. මෙන්න මේක තමයි entry method එක කියලා ඔන්න අපි දන්නවා. හොඳයි දැන් ගත්තට පස්සේ දැන් higher time frame alignment එක කළා, higher time frame ටික බලාගත්තා, lower time frame එක බලාගත්තා, ඔක්කොම බලලා entry එකක් ගත්තා. හොඳයි. entry එකක් ගත්තට පස්සේ මොකද්ද මේකේ බලන්න තියෙන්නේ? එන්ට්‍රි එක ගත්තට පස්සේ මේක අපි යන පැත්තට ඇඳ ඔය ටික තමයි බලන්න තියෙන එන්ට්‍රි එක දැන් මෙහෙම මේක මෙතන දෙයක් තියෙනවා. ඔය එන්ට්‍රි එකට එන්ටර් වෙද්දී අර අපි කතා කරපු ස්ටොප් ලෝස් එන්ට්‍රි පොයින්ට් මේ ටාගට් වලට අමතක තව දෙයක් බලනවා තමයි අපි ට්‍රේඩ් එකට කොච්චර දානවද කියන එක. ඒ කියන්නේ කියනවා ට්‍රේඩ් එක දාන ට්‍රේඩ් සයිස් එක.
මේක දැකලාදී ගොඩාක් අය මම දැකලා දිනවා සමේ ගොඩාක් අය නාන තැනක් මොකද්ද? ට්‍රේඩ් එකට අතේ තියෙන සබ්බ සකලමනාව දානවනේ. මේ සමහර අය දැකලාදී කැපිටල් එක තියෙන ඩොලර් 1000ක විතර 1000ම දාලා මේ ට්‍රේඩ් කරන මිනිස්සු හොඳටම ලංකාවේ ඉන්නවා. අන්තිමට බැරිලා මාකට් එක දැන් මීඩිය කොහොමවත් අවුල්නේ. ඒ ගත්තොත් ඔකට හේතුව ට්‍රම්ප් මහත්තයාගේ දුර කාලය ගත්තොත් ඒ වගේ හරි අමාරුයි ට්‍රේඩ් ගන්න. සාමාන්‍යයෙන් ඒ කලින් ඉඳන් ට්‍රේඩ් කරලා තියෙන අය ඉන්නෝ නම් දන්නවා ට්‍රම්ප්ගේ දුර කාලයක් කියන්නේ ට්‍රේඩින් අපිරියා කරන දුර කාලයක්. සාමාන්‍යයෙන් ට්‍රේඩ් කරන මිනිස්සුන්ට ට්‍රේඩ් කරන එක එපා කරන මේ කාලයක්. මොකද එයාගේ අර එක අදහසක් නැහැ. ඒ කියන්නේ එයා ගොඩක් වෙලාවට බිස්නස්මන් කෙනෙක් විදිහට බලන්නේ. එයාට ඩීල් එකක් තියෙනවා. ඩීල් එක දානවා කොහෙන් හරි. ඒක ඉතින් ට්‍රේඩ් කරන මිනිස්සුන්ට එහෙම සුබවාදී නැහැ. ඒතකොට ඔන්න ඔකත් එක්ක ට්‍රම්ප්ගේ වගේ කාර ගත්තොත් හරි අමාරුයි. ඒතකොට ඒකින්ද බැරිලාත් ඔය තියෙන සබ්බ සකරමනාව දා ට්‍රේඩ් කරන්න කිව්වොත් මොකක්ද නේ අන්තිමට පෙරලා තනි පැත්තට ගියොත් ආයෙ ඔන්න ආයෙත් ගන්නවා මේ ට්‍රේඩ් එක ලොස් වුණා අපරාධේ මගේ තිබ්බ ඔක්කොම ඉවරයි අරගයි මේකයි කියලා දැන් එහෙම වෙලී ඉතින් සමහරලාට ඉතින් ඊට පස්සේ අර මේ ක්‍රිප්ටෝ ස්කෑම් කියලා වටේ මිනිස්සුන්ටත් බැලලා මේවා කරන්න නැති. දැන් ක්‍රිප්ටෝ නේ ස්කෑම් ඒ තේරුම එයා තේරුම් අරගෙන නැති තැනක් තියෙනවා ෆන්ඩමෙන්ටල් සයිඩ් එක. ඔක තමයි හේතුව ඉතින් ඇත්තම කතාව කිව්වොත්. ෆන්ඩමෙන්ටල් ගැන අපි බලමු වෙනම දවසක් කරන්න. කියන්නේ මේ ටික උඩ ඉවර කරලා වෙනම කතා කරන ෆන්ඩමෙන්ටල් එක ලොකුවට කතා කරන ටොපික් එක. බලමු ටිකක් කරන්න මේකෙන් පස්සේ හරිද? දැන් එතකොට ඔන්න දැන් අයිඩියා එකක් එනවා ඇති මේ මොනවද කියන්නේ දැන්. එතකොට හොඳයි. දැන් තේරෙනවද? අපි දාන්න ඕන ට්‍රේඩ් එකේ සයිස් එක ඩිසයිඩ් කරගන්නත් ඕනේ. ඒකත් එන්ට්‍රි මෙතඩ් එකේදීම තමයි වෙන්නේ. ඒ කියන්නේ මෙහිමයි. සාමාන්‍යයෙන් මගේ සජෙෂන් එක කැපිටල් එකකින් 100%කට වඩා කිසිම මොහොතක රිස්ක් කරන්න එපා. කියන්නේ නෝමල් වගේ කැපිටල් එක ලොකුයි නා. ඒ කියන්නේ ඩොලර් 1000ට වඩා වැඩි නා. 1000 2000 3000 4000ම ටික ටික වැඩි වෙනවා නා. ඔයාගේ කැපිටල් එක රිස්ක් කරන ගාන අඩු කරන එක තමයි කරන්න ඕනේ. කියන්නේ කැපිටල් එක වැඩි වෙන්න තියෙන ඔක්කොම ටික දාන්න යන්න එපා. මේක හොඳට මතක තියාගන්න. එහෙම වුණොත් මොකද වෙන්නේ? ඔයා දන්නේම නැතුව ඔයා තිය නැති කියන්නේ ගොඩක් වෙලාවට ඔයා අන්තිමට තියෙන ඔක්කොම නැති කර ගන්නවා. ඊළඟට ස්ට්‍රෙස් වෙලා කියන්නේ ඒක හෙන කේද වචය ලංකාවේ දකින්නත් ඇති ඕන් තරම් කමියුනිටිස් වල කතා තියෙනවා. මෙහෙමයි මම මෙච්චර ප්‍රමාණයක් ට්‍රේඩ් වල දැම්මා අන්තිමට තිබ්බ ඔක්කොම ටික නැති වුණා කර කියන්න හිතා ගන්න බෑ. කතා ගොඩක් තියෙනනේ. මෙහෙම වෙන්නේ ඒකයි. මොකද මේ අනවශ්‍ය විදිහට දානවා. කැපිටල් එකකින් පුදුමාකාර ගාණ රිස්ක් කරනවා. කැපිටල් එක growth කරගන්නවා. grow කරගෙන සමහර ඊට පස්සේ grow වෙනවා දැකලා තව ලෝන් අරගෙනත් ඕකට දානවා. ඔහොම දාලා අන්තිමට හින ගානක ලොකු කැපිටල් එකක් හදාගෙන දාලා අන්තිමට කොහේ හරි එක ට්‍රේඩ් එකකින් ඔක්කොම නැති කරගන්නවා. ඔක තමයි ලංකාවේ ට්‍රේඩර්ස්ලා ගත්තොත් ට්‍රේඩර්ස්ලා බර ගානක 50කට වැඩි ප්‍රමාණයක ස්ටෝරි එක ඕක තමයි ඉතින්. අර ඒක වෙන්නේ හේතුව තමයි මොකද්ද? අර ට්‍රේඩ් එකට දාන සයිස් එක හිතා ගන්න බැරි. ඒකින්ද සාමාන්‍යයෙන් ආ කැපිටල් එක ලොකු වෙන්න දාන ප්‍රමාණය අඩු කරන්න පුළුවන් තරම් කියන්නේ කැපිටල් එක 10ට වඩා වැඩි වෙද්දි. කියන්නේ 10ට වඩා වැඩිලා 100ට එකක් දැම්මත් ඔයා ඩොලර් 10ක් දාලා ට්‍රේඩ් එකට. ඒක හොඳටම ඇති. ඒ කියන්නේ 10 20ක වගේ තියාගන්න 102ක වගේ තියාගන්න ඇති 10ට වඩා වැඩි වෙද්දි. කියන්නේ එතකොට දැන් හිතන්න 3000ක් වගේ දෙනවා කියන්නේ ලක්ෂ 10ක් වගේ කැපිටල් 10කට අඩුයි දැන් 10කට වැඩි දැන් ගත්තොත්. මේ 3000 වගේ කැපිටල් එකක් තියෙනවා නම් මේ 3000 වගේ කිව්වොත් ආසිය දෙයක් දැම්මොත් කීයද? ඩොලර් 60ක් දාලා ට්‍රේඩ් එක හොඳටම ඇති. ප්‍රශ්නෙකුත් නැහැ. ආයේ මාජින් නැට් කරන්න බය වෙන දෙයක්වත් නැහැ. සහ කියන්නේ ඔයා ක්‍රොස් මෝඩ් නම් දැම්මොත් කෙලින්ම ලික්විඩේෂන් වැලියු එක 0 හරි. ඒ කියන්නේ ලෝන් දැම්මොත් 0 මේ සෙල් දැම්මොත් ඒක අර අනන්තය වගේ වැලියු එකක් තමයි තියෙන. උතර ප්‍රශ්නයක් නැහැ. කියන්නේ ආගේ මං කියන්නේ ඒක ස්ටොප් ලොස් න දාන්න කියන එක නෙවෙයි. නමුත් අර අයි ස්ට්‍රෙස් වෙන්නේ නැහැ. එතකොට හරි ලේසි ට්‍රේඩ් එක මැනේජ් කරගන්න. ඒකින්ද කැපිටල් එක වැඩි වෙන්න දාන ප්‍රමාණය අනිවාර්යෙන් අඩු කරන්න. වැඩි කරන්න නම් යන්න එපා. ඒක තමම මාරු වෙන්න දෙයක්. ඒතකොට උඩරිම කියන්නේ 18 අඩ වෙද්දි 102කට වඩා දාන්න යනවා. 1 2 තියාගන්න ඒක හොඳට ඇති. ඔළුවට නිදාස්නේ. ඊළඟට මේ අපි ගත්තට පස්සේ ඊළඟ කාරණේ තමයි දැන් මුදෙන් අපි මේක කතා කරා ඊළඟ කාරණේ ලෙවරේජ් එක. ලෙවරේජ් එක කියන එක තීරණය වෙන්නේ කියන්නේ අපි කියන්නේ ස්ටොප් ලොස් එක වැදුනට පස්සේ කීයක් අපේ ට්‍රේඩ් එකෙන් ලොස් වෙනවාද කියන එක උඩ මත. හරිද? සාමාන්‍යව බිගිනර් කෙනෙක් නම් ට්‍රේඩින් වල මොඩ් දෙකක් තියෙනවා. හරිද? මේක කතා කරගෙන මෙයන් ඒ තමයි ක්‍රොස් කියලා එකක් තියෙනවා. ආයෙත් අයිසොලේෂන් කියලා එකක්. හරිද? මම මොඩ් දෙකක් තියෙනවා. තත්පරයක් දෙන්න. ඔයාලා දන්නවද WhatsApp එකේ කෝල් එකෙන් පේන්නේ තියෙනවා.
තප්පරයක් දෙන්න. ඉතින් අපි කරන් යමු. සෝරි මේ උනට ද මේ වෙලා තියෙන එකයි කේස් එක. හරි අපි දැන් මෙහෙම ගත්තොත් දැන් ඔක තියෙන ක්‍රොස් සහ අයිසොලේෂන් කියලා මොඩ් දෙකක්. ඔය දෙක චුට්ටක් මේ ගැටලුව ලියන් යන්න නැත්නම් මේ මොඩල් ගැන කතා කරද්දි පැටලෙනවා. ඔය ක්‍රොස් මොඩ් එක කියන්නේ මෙහෙමයි. ඔයා මොකක් හරි ක්‍රිප්ටෝ වලට ඒ කියන්නේ එක්ස්චේන්ජ් එකට ගිහිල්ලා ක්‍රොස් මොඩ් එක තෝරලා දැම්මොත් ක්‍රොස් මොඩ් එකේදී ඔය දැන් ඔයා දානවා කියලා හිතන ඩොලර් 60ක් ඔයාගේ වොලට් එකේ තියෙන ඩොලර් 3000ක් රවුන්ඩ් දැම්මොත් 102 රිස්ක් කරලා ඩොලර් 60ක් දාගත්තා ඔන්න ට්‍රේඩ් එකකට ට්‍රේඩ් එක දැම්මට පස්සේ ක්‍රොස් මොඩ් එක දාලා මේක ස්ටොප් ලොස් යනවා කියලා හිතන්නකෝ මේ ලෙවරේජ් මොකුත් නැහැ 100ට 1 කියලා තමයි ගන්න නේද දැන් මේ ලෙවරේජ් එක 1 කියලා නිකන් මේ උදාහරණයට ගන්න ලෙවරේජ් එක මෙතනදී 1යි මේ ලෙවරේජ් ගැන අපි කතා කරන නිසා ලෙවරේජ් එක 1යි හරිද මෙන්න දැන් ලෙවරේජ් එක 1යි වගේ ගන්නකො ලෙවරේජ් එක 1 වුණාම දැන් ඔයාට මේක ලොස් වෙන්න 100% ලොස් වෙන්න ඕන. ඒතර ක්‍රොස් මොඩ් එකේදී ලෙවරේජ් එක 1 දාලා ට්‍රේඩ් එකක් දැම්මොත් 100%ක් යන්න ප්‍රශ්නයක් නැහැ නේ. 100%ක් යනවා කියන්නේ කොයින් එක ස්කෑම් වෙලාම යන්න ඕනි ලෝන් ට්‍රේඩ් එක ගන්න. මේ අනිත් එකත් දැන් මේ බයි වෙද්දි නෑ හැබැයි බයි වෙද්දි දෙක තුනක් බයි වෙන්න පුළුවන්. එහෙම වුණොත් නම් මහත්ය ප්‍රශ්නයක් වෙනවා. ඒ කියන්නේ ලෙවරේජ් එක 1 දාලා ක්‍රොස් මොඩ් දාලා බයි ට්‍රේඩ් එකක් දාද්දි කොයින් එක ස්කෑම් වෙලා බින්දුව වෙලාම යන්න ඕනි වුණාට බැරි වෙලාවත් ඔක බුල් මාකට් එකේම ෂෝට් කරන්න ගියොත් මේක 100%ක් අප් වෙලා ලොස් වෙන්න පුළුවන්. හරිද? දැන් එතකොට ලෙවරේජ් එක දැම්මොත් 100%ක් අප් හෝ ඩවුන් හරි වෙන්න ඕන. දැන් ඔන්න අදහසක් ඇති. ආය මේ දැන් හරි දැම්මොත් තමයි මේ වෙන්නේ. හරිද? දැන් මේ normally එතකොට ලෙවරේජ් එක දැම්මොත් අයිසොලේට් දැම්මත් ක්‍රොස් දැම්මත් වෙනසක් නැහැ normally 100ට 100ම යන්න ඕනි සම්පූර්ණයෙන්ම අපි දාන ගන්න නැති වෙන්නේ. හරිද? හැබැයි දැන් ලෙවරේජ් එක 10ක් විතර දැම්මා. ලෙවරේජ් එක 10 දැම්මා. හරිද? ලෙවරේජ් එක 10 දැම්මා කියන්නේ ඔයා දාන ගාන 10 ගුණයකින් වැඩි වෙනවා. ඒ කියන්නේ ඔයා දැන් ට්‍රේඩ් එකකට දැම්ම කියලා ගන්නකො මෙන්න මේක ට්‍රේඩ් එකට ඔයා දැම්මේ 60යි නේ. 60 වැඩි වෙනවා 10යි. මේක ෆියුචර් ට්‍රේඩ් වලදී ගොඩක් තියෙන. ඒකට කීයක් වෙනවද? ඔයා 600ක් දාලා තියෙනවා. ඒ කියන්නේ ට්‍රේඩ් එකට කියලා ඩොලර් 600ක් දැම්මා වගේ තමයි පෙන්වන්නේ 10 දැම්මොත්. ලෙවරේජ් එක 10 කියන එක යූස් කරොත් 10x කියන ලෙවරේජ් එක යූස් කරොත් ට්‍රේඩ් එකකට ඔයා ඩොලර් 60ක් දැම්මොත් ඒක කියද? ඒක 10 ගුණයකින් අඩලා තමයි වැටෙන්නේ. කියන්නේ 600ක් කරලා තමයි වැටෙන්නේ. මේ වැඩි වෙන එකේ අවාසියකුත් පට්ට විදියට තියෙනවා. හරිද? ඒකත් අපි තේරුම් ගන්න ඕනේ. මොකක්ද දන්නවද? දැන් මේ 10 ගුණයකින් මේක වැඩි වෙනවනේ. මේ වැඩි වෙද්දී 10 ගුණයකින් මොකද්ද වෙන්නේ? ඔයාගේ ස්ටොප් ලොස් එක. ඒ කියන්නේ පස් ට්‍රේඩ් එක 100%ක් යන්න දැන් ඊටාන 100%ගේ ලොස් වෙන්න ඕනේ කියලා. ඒකට යන්න තියෙන දුරත් 10 ගුණයකින් අඩු වෙනවා. ඒක කොහොමද? මේක 10 ගුණයකින් වැඩි වෙනවා කියන්නේ තේරෙනවා ඇති හරි. ඒකට සාදයන් 10 ගුණයක් වැඩි වෙනවා නම් ස්ටොප් ලොස් එක ඔක්කොම දන් වෙන්න ඕනේ. දැන් මෙතනදි වෙන්නේ මොකද්ද? එතකොට දැන් හිතන්නකෝ ඔයාගේ දැන් ට්‍රේඩ් එකක් 100% යන්නම් කලින් ඇත්තටම දැන් 100%ක් යන්න ඕනේ. බයි ට්‍රේඩ් එකක් වෙන්න පුළුවන් සෙල් ට්‍රේඩ් එක මොකක් හරි 100%ක කියන්නේ දාපු ප්‍රමාණය සම්පූර්ණ නැති වෙනවා 100%ක දුරක් යන්න ඕනේ. හැබැයි දැන් ඔයාගේ කීයද යන්න ඕනේ? යන්න ඕනේ ඩියුරේෂන්. ඒ කියන්නේ අපි මේ කියනවා මේ 100 මේක නැති වෙන එකට සමග ලික්විඩේෂන් වෙනවා කියලා ලික්වි
ලික්විඩේෂන් ලික්විඩේෂන් කියලා කියන්නේ මෙන්න ලික්විඩේෂන් එකට යන්න ඕනේ ප්‍රමාණය කියලා. 100 බෙදන්න වෙනවා ලෙවරේජ් එකෙන් 10. ඒ කියන්නේ තව 10ක් ඔයාට ඒ කියන්නේ අප් හෝ ඩවුන් වුණොත් මොකද වෙන්නේ? ඔයාගේ ට්‍රේඩ් එක සම්පූර්ණ ලික්විඩේට් වෙනවා. දාපු ප්‍රමාණය සම්පූර්ණයෙන් නැති වෙලා යනවා. මේ ලික්විඩේට් වෙනවා කියලා කියනවා ලික්විඩේෂන් එක වෙනවා කියන්නේ මෙන්න මෙහෙම වුණොත්. මේ දැන් ඔයාලට දෙයක් තේරෙනවා ඇති. ඒ මොකද්ද? ලෙවරේජ් එක වැඩි වෙන්න ලික්විඩේෂන් එකක් වෙන්න කොයින් එකක් යන්න ඕනේ දුර අඩු වෙනවා. ඒ කියන්නේ මේක ලෙවරේජ් එක 20 වගේ වුණොත් මේක කියනවාද? 5%ක් ගිය ගමන් අප් ඇන්ඩ් ඩවුන් 100ට 100 යනවා. හොඳයි. දැන් මම ඔය කියන ලෙවරේජ් එක කියන්නේ ඒතකොට එන ලෙවරේජ් එක වැඩි කරන එකේ වාසි සහ වාසියෙන් දෙකම දින වාසියක් තමයි ප්‍රොෆිට් උනතට ලැබෙන ප්‍රමාණය වැඩි. අවාසිය තමයි ලොස් එකක් ගියොත්. ඒ කියන්නේ 100ට දැන් ඒත් ලොස් එකක් ගියොත් අනිත් පැත්තට ක්ෂණිකව ලොස් වැලියු එකත් ගොඩක් වේගින් වැඩි වෙනවා. අන්න ඒක අවාසිය. එතකොට ක්‍රොස් මෝඩ් සහ අයිසොලේෂන් මෝඩ් එකේ වෙනස තේරුම් ගන්න මෙන්න මේක තේරුම් ගන්න ඕනේ. හරිද? ඊට අයිසොලේෂන් කියන එක දැම්මොත් අයිසොලේෂන් එකට ගණන් ගෙනෙන්නේ ඔයාගේ ට්‍රේඩ් එකට දාපු ගාන විතරයි. ඒකේ තියෙන වෙනම මාජින් ඇඩ් කරනවා කියලා එකක්. එතනකොට ඩොලර් 60ක් දැම්මා කියලා. ඩොලර් 60ක් දැම්මොත් ඕක ලැවරේජ් එක 10 දැම්මොත් හරි 600ක් වන්නාගේ තමයි ගණන් ගෙනෙන්නේ. ඊට වඩා ඔයා ගාව නැහැ. ඒ කියන්නේ ඔයා දාලා තියෙන 600යි ඊට වඩා කතාවක් නැහැ. හරිද? ඒ කියන්නේ ඔයාගේ වොලට් එකේ තියෙන ගානවත් මොකුත් දාලා නැහැ. මේ 600 විතරමයි කියලා ගණන් ගන්න. එතකොට බැරි වෙලාවත් ඔයාලට ස්ටොප් ලොස් එක දාන්න අමතක වුණා. කියන්නේ මොකක් හරි හේතුවක් හින්දා එදා ලංකාවේ නෙට්වර්ක් හරි හොඳයි. දැන් මේ ටික එහෙම පහුගිය ටික දකින්න නැති මොබිටෙල් එහෙම හරි හොඳයි. මේ නිකන් වෙබ් පේජ් එකක් තමයි ලෝඩ් වෙන්නේ නැහැ. එච්චර හොඳයි සිග්නල් එක මොබිටෙල් පහුගිය දවස් ටික. ඔන්න මොකක් හරි ගොන් ආතල්ලයක් ලංකාවේ ISP ලා දීලා ලෝඩ් වෙන්නේ නැතුව ගියා කියන්නකො. දැන් වැටුනේ නැහැ. දැන් මොකක්ද අර ස්ටොප් ලොස් කෙනෙක් වැටුනේ නැහැ. දැන් මොකක්ද වෙන්නේ? මෙයා බැරිලාත් වැරදි පැත්තට ගියොත් මේ අයින් වෙන තියෙන එක්සිට් පොයින්ට් එක ට්‍රේඩ් එකේ නැහැ. දැන් මොකද්ද තියෙන අවුල? දැන් බැරි වෙලා හරි ට්‍රේඩ් එක අනිත් පැත්තට ගියා. දැන් අයිසොලේෂන් එකේ අන්ප්‍රොපර්ම ගන්න 600නේ. 110ක් අනිත් පැත්තට ගියොත් හරි 100ක් ගියා. ඔන්න අපිට එනවා නොටිෆිකේෂන් එක ඔන්න ආක ට්‍රේඩ් එක ලික්විඩේට් වෙලා ගියා. එහෙනම් අයිසොලේෂන් මොඩ් එකේ කොහෙද මේ ලොස් වෙන්නේ කියලා? අර ඩොලර් 60 විතරයි. ඊට වඩා යන්නේ නැහැ. අපි 3000ක් තිබ්බත් අර 60න් තමයි නතර වෙන්නේ. ඊට වඩා යන්නේ නැහැ නතරලා තිනවා හරි. ඔන්න ඉවරයි. ඔන්න ඕක තමයි ඇයිසොලේෂන් මොඩ් එකේ තියෙන වාසිතුර. අයිසොලේෂන් මොඩ් එක දැම්මොත් ඔයාගේ වොලට් එක සහ ට්‍රේඩ් එක කියන දෙන්න මේ එන්ටිටි දෙකක්. ඒ දෙන්නේ විදිහ තමයි ගණන් ගන්න. ඒතකොට ට්‍රේඩ් එක දාන වෙනම තියෙනවා. වොලට් එක වෙනම තියෙනවා. ඒ කියන්නේ ලොස් වුණත් ලොස් වෙන්නේ ට්‍රේඩ් එක දාන ගාන විතරයි පොරි. ක්‍රොස් මොඩ් එකේ දෙන්නේ ඕකේ අනිත් පැත්ත. ක්‍රොස් මොඩ් එකේදී අර ට්‍රේඩ් එකයි වොලට් එකයි දෙවිදියක් කියලා ගන්න එක එකක් විදියට. ඒ කියන්නේ ඔය දෙන්නම සම්බන්ධයක් තමයි ගණන් ගන්නේ. එතකොට තියෙන මේ වාසිය තමයි ඔයාට බැරිලා දැන් ඔයා ස්ටොප් ලොස් නොදාන කෙනෙක්. මේ වැඩේ කරන්න එපා. හැබැයි මේ වැඩේ කරන මිනිස්සු මාර විදියට ලංකාවේ ඉන්නවා. හරිද? يعني ලංකාවේ ට්‍රේඩින් වර්ල්ඩ් එකේම තියෙන හැටියා ලෝකේ ඉන්න එක ට්‍රේඩර්ස්ලා වර්ගයක් ඒ මිනිස්සු ලොස් වෙන්න කැමති නැහැ. ඒ මිනිස්සු හිතන් ඉන්නේ හැමදාම ඉන් රේට් 100 තියෙනුනේ කවදා ලොස් වෙන්න බෑ. ලොස් වුණොත් ඒක නිකන් අර හෙන මදි පුංචි කමක් වගේ ඔළුවේ තියන් ඉන්න මිනිස්සු ටිකක් ඉන්නවා. ඕක මේ ලංකාවේ විතරනේ පිටරටත් ඉන්නු ලංකාවේ ඉන්නු පණ්ඩිතයි. පිටරටින් උනද ලංකාවේ අති පණ්ඩිතයි. දැන් ලංකාවේ වගේ ඕන තරම් ගෲප් වල ඉන්නවා. මේ දැන් මොකක් හරි මිනිහ ලොස් එක මේ අද මාක් රැවුල්ලා ලොස් වෙලාගේ ට්‍රේඩ් එකක් දැම්මට පස්සේ Facebook ගෲප් එක ඕකේ දාන මිනිස්සු ඉන්නවා. ඒ ලොස් උනේ ඒ ස්ටොප් ලොස් දාන්න එපා. මේ ලික්විඩ් සීරෝ එක නොහොම ඉන්න බග පණ්ඩිත කතා කියනවා. ඔය වගේ නිසාට කතා කරමු ඔගේ වාසිය අවාසි. මේ වාසි වලට වඩා දින අවාසි. එතකොට අර ඔහොම බග පණ්ඩිතෝ ටිකක් ඉන්න ඔහොම බග පණ්ඩිතෝ ඕන් තරම් ලංකාවේ ඉන්නවා. එතකොට දැන් ක්‍රොස් මෝඩ් එකේ තියෙන වාසිය තමයි අර පොඩි ගානන්නේ දැන් මේ දාන රේට් මේකට කැපිටල් එකේ. හැබැයි කැපිටල් එකෙන් පොඩි ගානක් දාන හින්දා ක්‍රොස් මෝඩ් එකේ දැන් අර වොලට් එකේම ඇක්සස් එක තියෙන හින්දා ට්‍රේඩ් එක දැන් මොකද වෙන්නේ? ඔයා බයි ට්‍රේඩ් එක ගත්තොත් ලික්විඩේෂන් වැලියු එක 0. ඒ කියන්නේ මේක ආයේ මලාකට ලික්විඩේට් වෙන්නේ නැහැ. අනිත් පැත්තත් එහෙම තමයි. ඒ කියන්නේ මේ සේල් පැත්ත ගත්තොත් සෑහෙන දුරක් යන්න ඕනි මේක ලික්විඩේට් වෙන්න. හරි ඔන්න ඔය එකක් තියෙනවා. හැබැයි ක්‍රොස් එකේ තියෙන අවාසිය මොකක්ද? දැන් බැරි වෙලාවත් දැන් අර අයිසොලේෂන් එකේ දාපු 60ට ඒ කියන්නේ හරියටම 100 වෙලා ලොස් වුණාට පස්සේ ඔව් ඒ කියන්නේ අයිසොලේෂන් මොඩ් එකේ ආයේ මාජින් එක කිල්ල මොකුත් නැහැ. හරි ඊට වඩා මාජින් එක කරනදොත් ඒ ගාණෙන් ඉවරයි. ක්‍රොස් එකේ තියෙනවා මේක මොකද්ද? ක්‍රොස් එකේ වෙලා ස්ටොප් ලොස් එක දාන්න නැතුව ට්‍රේඩ් එක අපි හිතන්නේ දැන් අනිත් පැත්තට ගියොත් 100ට වඩාත් මේකේ ලොස් එක දිගටම යනවා. ඒ කියන්නේ 120ක් විතර ලොස් වුණොත් 200ක ලොස් එක. يعني ඩොලර් 120ක විතර ලොස් එකක් වෙනවා මේ මෙන්න මේක අනිත් පැත්තට ගියා කියලා. يعني එක දිගට යන්න පුළුවන්. ඒකේ ලිමිටේෂන් එකක් නැහැ. ඒකේ තියෙන අවාසිය මොකද්ද? එතකොට ඔහොම යන්න ආව වොලට් එකේ තියෙන ගානම මේක යනවා. එතකොට දැන් හිතන්නකෝ ඔය විදිහට කියලා බැරි වෙලාවත් මේක 150ක විතර අපි හිතන්න පැත්ත දැන් බයි ට්‍රේඩ් එකක් ගත්තේ ඩවුන් වුණා. දැන් 50 කියන්නේ 500ක්.
දැන් මේ ඩොලර් 60යි 300ක් දැන් ලොස් එකේ තියෙනවා. දැන් මොකද? අර 60න් නතර කරගන්න තිබ්බේ. ඒක ස්ටොප් ලොස් එක දැම්මම 60ටත් අඩුවෙන් වාගේ ලොස් එකම නතර කරගන්න තිබ්බේ. දැන් ගොඩාක් ලොකු ප්‍රමාණයක් මේව කරන් ඉන්නවා. ඔන්න ඕක තමයි ක්‍රොස් මොඩ් එකේ තියෙන වාසිය වෙන්නේ. ඒතර අයිසොලේෂන් මොඩ් එක ගත්තොත් අයිසොලේෂන් මොඩ් එකේදී අර දාන ගාන විතරයි. යන්නේ මාජින් ඇඩ් කරොත්. ඒකේ තියෙනවා මාජින් ඇඩ් කරනවා කියලා අපිට පුළුවන් ඕනනම් ඔය මේ අපි කියනවා ලික්විඩේෂන් වැලියු එක එහෙම ඒ කරන්න මම ඒක නෝමල්ස් මේව කරන්නේ නැහැ. කියන්නේ ලොකුවට මම ඒක සජෙස්ට් කරන්නේ නැහැ. මොකද ට්‍රේඩ් එක ස්ටොප් ලොස් එකක් වදිනවා කියන එක පට්ට නෝමල් දෙයක්. ඒක අපි දරා ගන්න පුරුදු වෙන්න ඕනේ. කියන්නේ හැම වෙලාවෙම මේ ට්‍රේඩ් එකක් වින් කරන්න බෑ. එහෙම උගේ කල් මිනිස්සෙක් එහෙම 100ක් වින් රේට් එකක් තියෙනවා එහෙම කියනවා නම් ඒක ප්‍රැක්ටිකල් නෑ. එහෙම අයිඩියල් මිනිස්සෙක් ඉන්නවා නම් ඒක හරි වෙන්න බැරි දෙයක්. නෝමලි වෙන්න පුළුවන් ලොකු වෙන්න පුළුවන් මේ දේ ඕන කෙනෙකුගේ වින් රේට් එකක් කියලා. දැන් ට්‍රේඩ් දාන ප්‍රාණ සාපේක්ෂව කීයක්ද 10ක් දැන් 100ක් දැම්මොත් ඒක 100 ගන්න 100ක් දැම්මොත් කීයක් වින් කරනවද? සාමාන්‍ය 100 ඕක ගත්තොත් දැන් ඒක එක එක මාසය අනුව වෙනස් වෙනවා. අර අපි ඔෆිස් වල කතා කරන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් සමහර මාසවලදී හොඳයි සමහර මාසවලදී අඩුයි. එහෙම එකක් තියෙනවා සාමාන්‍යයෙන්. ඕන කෙනෙකුගේ වින් රේට් එක 150ට වැඩි නම් ප්‍රැක්ටිකල් මාකට් එකේ. මම මේ කියන්නේ ඩිමෝ ට්‍රේඩින් ගැන නෙවෙයි. ලංකාවේ අපේ අයියලා කරන ආතල් එකට කට්ටිය මේ රවට්ටන්න කරන ඩිමෝ ගැන නෙවෙයි මම මේ කියන්නේ. රියල් මාකට් එක ගත්තට පස්සේ රියල් මාකට් එකේ ට්‍රේඩ් දාලා ඔයාගේ වින් රේට් එක 150ට වඩා වැඩි නම් ඔයා හොඳ ට්‍රේඩර් කෙනෙක්. ඒ කියන්නේ ඒක 100%ක් වෙන්න ඕනේ නැහැ. 50ට වඩා රියල් මාකට් එකේ තියෙනවා නම් කියන්නේ ඔයා ඕන කියන ස්ට්‍රැටජි එක වගේ ගන්න එකට එක තමයි. කියන්නේ ඔයා ඩොලර් දැන් හිතන්නකෝ ඔයා ටාගට් එක තියතොත් ඩොලර් 30කින් ස්ටොප් ලොස් එක ඩොලර් 30. අපි කියන එක එකට එක. එහෙම ගත්තා ඔයා 150ට වඩා වින්නම් ඔයා ඕවරෝල් end of the day win. කියන්නේ ඔයා ඕවරෝල් ප්‍රොෆිටබල්. කියන්නේ ඒකෙන් හින්දා 150ට වඩා වැඩි වින් රේට් එකක් තියෙනවා නම් ඔයා හොඳ ට්‍රේඩර් කෙනෙක්. ඒකේ ආය අටුවා ටීකා ටිප්පණි මුකුත් ඕනේ නැහැ. ඔයා ට්‍රේඩර් කෙනෙක් කෙනෙක්ව තේරුම් ගන්න ඕනේ. හරිද? එතකොට වින් රේට් එක 100ක් නෑ. එතකොට එහෙම නැතුව අර අපේ යම්කිසි ලිමිටේෂන් තියෙන හින්දා එතකොට ඔය ස්ටොප් ලොස් එකක් වදිනවා කියන එක ගන්න. ඒක වැදුනා කියලා මොකක්වත් පාඩුවක් වෙන්නේ නැහැ. අයිසොලේෂන් ට්‍රේඩ් වලට උනත් ඒකෙන් මාජින් ඇඩ් කර කර ලොකුවට නටන්න ඕනේ නැහැ. ඔයා ට්‍රේඩ් ප්ලෑන් එකක් තියෙනවා නම් මෙතනට આવත් මම එක්සිට් කරනවා කියලා වගේ ඔළුවේ තියෙනවා නම් හරි. ඒක සමහරට මොකෙක් හරි ට්‍රම්ප්ගේ ගොන් කතාවක් නිසා වැදුනා වෙන්න පුළුවන්. බට් අවුලක් නැහැ ඉතින් අයින් වෙන්න. ඔබ දන්නවද? ඒක ඔයා දන්නවා හරි මගේ ස්ට්‍රැටජි එකේ දැන් මේ මොහොතේ මේ මිනිස්සයා කරන පිස්සුවක් කියන ට්‍රම්ප් වගේ භූදේශපාලනේ ජියෝපොලිටික් මොකක් හරි කතා. හින්දා හරියටම ප්‍රශ්නයක් වෙලා තියෙනවා. කියන්නේ ඔයා ගත්ත සිටුේෂන් එක තවදුරටත් වැලිඩ් නෑ. දැන් තියෙන නිව් නෝමල් එක. අලුත් සිටුේෂන් එක. මේකට මේව වෙන්නේ එහෙනම් අතනින් අයින් වෙන්න. ඒක ඔළුවේ තියාගන්න. ඔය ස්ටොප් ලොස් කියන එක නොදා ඉන්න එක අනිවාර්යෙන් දාන්න. ඒක දාන තරමට ඔයාගේ කැපිටල් එක ප්‍රොටෙක්ට් වෙනවා. ඒ කියන්නේ ට්‍රේඩින් වලදී ප්‍රොෆිටබල් වෙන එක මහ දෙයක් නෙවෙයි. හරිද? ප්‍රොෆිටබල් වෙන්න ගොඩක් අයට බැරි කැපිටල් එක ප්‍රොටෙක්ට් කරගන්න ඉතින්ද. මොකද ගොඩක් අයට කියන්නේ කාලයක් ඇතිගෙන මේ මාකට් එකේ පදන් වුණාට පස්සේ කියන ඕනම ට්‍රේඩර් කෙනෙක් අවුරුදු 3-4ක් මේකේ පදන් වුණාට පස්සේ යාටම ගැලපෙන ස්ට්‍රැටජි එකක් යා ඔල්රෙඩි හදාගෙන ඉවරයි. බට් ගොඩක් අයට තියෙන ප්‍රශ්නේ ඔය අවුරුදු 4-5 ඉවරලා කියන්නේ Tamanට හරි දැන් මට මාකට් එක රීඩ් කරගන්න බලන් බබා වගේ දෙන්නම් බැටේ කියලා එද්දී අන්තිම වෙදි කැපිටල් එකක් නැහැ. මොකද මුල් කාලේ ඔස්සලා කිසිම අර මේ ඩිසිප්ලින් නැතුව ට්‍රේඩ් කළා අන්තිම වෙදි අතේ කැපිටල් එක නැහැ. මෙතන ඇත්තටම එහෙමයි වොන්තර. දැන් අර ඒක වෙන්න හේතු වෙන මොකක්ද නෙවෙයි. ඔය අර ස්ටොප් ලොස් කියන එක ලොස් වෙනවා කියන එක පිළිගන්න බැරිකම. ඒකත් එක්ක අනවශ්‍ය අවදානම් ගන්නවා තියෙන ඔක්කොම නැති කරගන්නවා. ඒකින්ද ලොස් එකක් යනවා කියන එක සාමාන්‍ය. ඒක තේරුම් අරන් මේවා කරලා ලොස් එකක් ගියොත් විසා කතා කරන සයිකොලොජි සෙෂන් එකේදී කොහොමද ඔය හැන්ඩල් කරගන්නේ කියලා. අර ඒවා හැන්ඩල් කරගන්න ක්‍රම තියෙනවා. මේ විදිහට හැන්ඩල් කරගන්න. මෙහෙම නැතුව බොරුවට ලොස් එක නෑ මම ලොස් වෙන්නේ නෑ. එහෙම අර අදිමාන්නින් ඉඳලා වැඩේ කරගන්න යන්න එපා. ඒක ගොන් වැඩක්. දැන් මම පොඩි අමතර කෑල්ලක් කිව්වේ. දැන් අපි බලමු දැන් ඔන්න දැන් අයිඩියා එකක් ඇති. අයිසොලේෂන් ක්‍රොස් කියන්නේ මොකක්ද කියලා. ඔන්න ඔය මොඩ් එකකුත් තියෙනවා. මේ මොඩ් එකෙන් ගැලපෙන එක තෝරගන්න ඕනේ. මම නෝමල් බිගිනර් ට්‍රේඩර් කෙනෙක්ට සජෙස්ට් කරන්නේ අයිසොලේෂන් මොඩ් එක. ක්‍රොස් එකට ලොකුවට යන්න එපා. මොකද දන්නවද? අපි කොච්චර කිව්වත් අපි මේ මෙතන මේ කොච්චරවත් ක්‍රොස් ගහද්දී අර අවුල තියනවා කියලා ලික්විඩේෂන් වැලියු එක 0 වෙනවනේ. එතකොට ඇත්තකොත් මේ ස්ටොප් ලොස් එක අයින් කරන්න හිතෙනවා. ඒක නතර කරන්න බෑ. කියන්නේ අපි මිනිස්සුනේ. කියන කොච්චර කරත් දැන් ඔය ඕක එක්ස්පීරියන්ස් ට්‍රේඩර් කෙනෙක් දන්නවා මේක ආයේ මේ අයින් කළා වැඩක් නැහැ. ඉල්ලන් කෑමක් තමයි ටින්කිරි ගාගෙන ඉල්ලක් වෙන්නේ කියලා දන්නවා. නමුත් ඕක දන්නවද අපි නෝමල් සාමාන්‍ය බිගින් ලෙවල් එකේ ට්‍රේඩර් කෙනෙක් නම් හරි අපිට ඒක ලොකුවට අයිඩියා එකක් නැහැ මේ හරි මේක අවුලක් නැහැ කියලා අපි හිතන්නේ හරි ප්‍රශ්නයක් නැහැ මෙහෙම ඉන්න දිනක ඒක කරන්න දෙපා ඒකින්ද මම නෝමල් කියන්නේ ඔයා අලුත් කෙනෙක් නම් සහ කියන්නේ ඔයා තාම කියන්නේ ලොකුවට ප්‍රොෆිටබල් නැත්තම් කියන්නේ ඕවරෝල් අවුරුද්දක් දෙකක් ප්‍රොෆිටබල් වුණු සෙට් මේ කතාව වැඩක් නැත
එහෙම කෙනෙක්ට මේ අයිසොලේෂන් ප්‍රොසෙස් එකේ වැඩක් නැහැ. මොකද එයා මේක මේ මාකට් එක පදනම් වෙලා ඉන්නේ. එහෙම නැතුව තාම ලොකුවට ප්‍රොෆිටබල් නැතු තම කම්පිටන්ස් නැති ඕන ට්‍රේඩර් කෙනෙක්. සහ ඕනිම කෙනෙක්. ඒ කියන්නේ තමන්ට කැපිටල් එක ප්‍රොටෙක්ට් කරගෙන ගේම ගහන්න ඕනි කියලා හිතන ට්‍රේඩර් කෙනෙක් නම් මම කියන්නේ අයිසොලේෂන් මොඩ් එක තෝරගන්න. සහ ටිකක් කැපිටල් එක තියෙන කෙනෙක් නම් කොහොමද අයිසොලේෂන් මොඩ් එකට යන්නේ එක වඩා හොඳයි. ඔයාව ලොස් වෙන එක නතර කරගන්න සහ ඔයාට නිදහස. ඒ කියන්නේ මාන ඔළුව නිකන් නිදහස තියාගෙන වැඩේ කරගන්න. හරි. දැන් අපි යම් බලමු කොහොමද මේ මොඩල් එක මාකට් එකට ඇප්ලයි කරන්නේ කියලා. දැන් මේක තමයි බේසිකලි තියෙන්නේ මේ මොඩල් එක ගැන කතා කරද්දි. දැන් බලමු මේ කතාව ටික ඇප්ලයි කරන විදිය. හරිද? දැන් ඔන්න බලමු වැඩේ කරන විදිය. හරිද? අපි දැන් මේක පොඩ්ඩක් මේ සේල් ලෙවිට් කියලා එකකුත් ඇවිල්ලා දිනවා. මේක පේවුන්නේ නැහැ මම හිතන්නේ මේ පාර. දැන් මේක මේ වන් අපි ගමු. අපි ගමුද 1 week පොවා වගේ උනේ එන්ට්‍රියක් ටිකක්. ලස්සන එන්ට්‍රියක් ගහලා දානවා. දණ්ඩ ඩාන් වෙන්න එන්ට්‍රියක් ගහන්න යන්නේ මං. හොඳයි අපි දැන් පොඩ්ඩක් උන මාකට් ඇනලයිස් කරන්න ඉස්සෙල්ලා 1 week ඇනලයිස් කරගන්නවා. 1 week එක බත්ත ගාම පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා high resistance liquidity high එකක් නේ. මෙතනින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ස්ටොප් හන්ට් එක දුන්නා. ටොච් එක දුන්නා. ගත්තට පස්සේ මේ මොකද්ද මේ තියෙන්නේ high resistance liquidity high එක. අපි හඳුන්වන external liquidity point එක. දැන් මෙතන මොකද තියෙන්නේ? ස්ටොප් හන්ට් එක දුන්නා. මේ ස්ටොප් හන්ට් එකම තමයි හදන්න ලික්විඩිටි මේ හන්ට් කියන්නේ. මේක එක එක නම් වලින් ටර්ටල් සූප් කියලා කියනවා. නම් ගොඩක් තියෙනවා. ඒක වැඩි නම් ගැන හිතන්න එපා. මෙතනින් දැන් දීලා තියෙනවා. මොකද්ද? මේකක්. මෙතන දැන් ගත්තොත් මේ රේන්ජ් එකේ පේනවා ඇති. යට තිබ්බ high resistance liquidity low එක අරගෙන තියෙනවා. නමුත් high resistance liquidity high එකක් තියෙනවා. නමුත් පේන ඇති අපිට high resistance liquidity low එකක් ආයි හැදිලා නැතනේ. බලන්න. අපි කරා යමු ප්‍රශ්නයක් ආ තියෙනවා. දැන් හරියද? හරි මියුට් කියන මේ චුට්ටක් මියුට් කළා කෝල් එකක් ඇවිල්ලා. මේ හරි දැන් ඔන්න දැන් ගත්තොත් ඔන්න පේනවා ඇති මොකද මේක ඕවරෝල් ගත්තාම ඔන්න අපි 6 ටයිම් ෆ්‍රේම් එක මොකද 1 week එක 6 ටයිම් ෆ්‍රේම් මොකද ඕල්රෙඩි bearish තමයි තියෙන්නේ මොකද high resistance liquidity මොකද low high එක ගත්තාම තියෙන low එකක් හදලා නැත දැන් මේකේ ඔන්න මුලින්ම අපි මෙයාගේ මොකද රේන්ජ් එක මාක් කරගත්තා දැන් යන්න ඕනේ දෙවෙනි පාර්ට් එකට PDRS ටික මාක් කරගත යුතුයි නේ එතකොට අපිට අවදාසක් ගන්න බෑනේ අපි බලමු මෙයාගේ තියෙන PDRS ටික මොනවද නොතන ඉස්සෙල්ලම ගත්ත ගමන් පේනවා මේ මොකද්ද මේ ඔන්න පෙයා වැලියු ગેප් එකක් තියෙනවා ගද මේක මාක් කරනවා පෙයා වැලියු ગેප් මේක මාක් කරගන්න ෂූට් දෙයක් තියෙනවා මෙන්න සෙටින්ග්ස් වලට ගිහලා මේකට අදාළ ටයිම් ෆ්‍රේම් එක මාක් කරගන්න නැත්නම් පස්සේ ඇනලයිස් කරද්දී ඔයාගේ ට්‍රැක වයින්නවා මේක නොමල එකක් ඉන්න මෙතනත් එකක් තිබ්බලා තිනවා ඒක නම් ලොකුවට ඇත්තන තේරුමකුත් නැහැ ඔන්න මෙතනත් 1 week එකක් තියෙනවානේ හොඳයි දැන් ඊට පස්සේ බලමු දැන් තව මොනවද තියෙන්නේ දැන් මෙයා තියෙන හරිය ගත්තොත් ගත්තේ දැන් තියෙනවා මෙන්න මෙතන එක තියෙන්නේ රිජෙක්ෂන් බ්ලොක් එකක් කරන්නේ හරි මාක් කරගමු තාත් 1 week නේ ඊළඟට තව මොනවද ගත්තටම තියෙන්නේ නේ
ගත්තා මෙන්න මෙතන මේක ඕල්රෙඩි අරගෙන තියෙනවා කැන්ඩල් රේන්ජ් ලෝ කියලා තියෙන මෙන්න මේක අරන් තියෙනවානේ. ඒක මාක් කරන්න මෙතන එක. මේ මේක මොකද්ද CRH කැන්ඩල් රේන්ජ් හයි. බලමු මේක උන්නම් මොනවද දීලා මේක වන්දනවා ඩෑෂ් හොඳයි. ඔන්න කැන්ඩල් රේන්ජ් හයි එකක් හැදලා තියෙනවා ඊට පස්සේ ඒක ලෝ එකක් අරගෙන වැඩලක් තියෙනවානේ. දැන් මේ කවර කෙනෙක් ගලන් ඉඳලා ලස්සන මොකද්ද ලෝ මේ ෂෝට් ට්‍රේඩ් එකකුත් තිබිලා තියෙනවා. දැන් ඕවරෝල් ඔන්න මාකට් එක බෙයාරිෂ් ගතියක් පේන්න තියෙනවානේ. දැන් හොඳයි දැන් මේ වීක් එක ඉවර වෙලා නැහැ. ඒක අනුව අපිට කොහොමද දැන් පේනවා අපේ ආයුළු ගැප් එකකුත් ඇති වෙනවා. ඊළඟ වීක් එකේ මේ ආයුළු ගැප් එකට වගේ එන්න පුළුවන්. ඕවරෝල් ගත්තොත් මොකද්ද මේක බෙයාරිෂ්. වෙනවා 4 hour වලට. අපේ ලෝ ටයිම් ෆ්‍රේම් මොකද්ද 4 hour. මතක ඇති මම ඒක කතා කළා. higher time frame එක 1 week උනොත් lower time frame මොකද්ද 4 hour වෙනවා. දැන් 4 hour එක යන්න ඕනි 4 hour එක ඉස්සෙල්ලා මාක් කරගන්න ඕනේ මේකේ මොකද්ද තියෙන්නේ කියලානේ. මොකක්ද බලමු කොනක ඉඳන් පටන් ගන්න. දැන් මෙතනින් ගන්න ගියොත් නම් චුට්ටක් කේස් නේ. දැන් මෙතන රේන්ජ් එකක් හදුවා ආයෙ මෙන්න මෙතන රේන්ජ් එකක් හදුවා. සාමාන්‍යයෙන් ඔය මෙන්න මේ හරිය වගේ නම් මාක් කරගෙන යන්. ඒතර high resistance liquidity high එකක් හැදුවා. ඉතින් මාකට් එක යට ගියා මේ හරිය හැදුවේ නෑ. මෙන්න මෙතන එකක් හැදුනා. මෙතන external liquidity point එකක් හැදුවා. පස්සේ මොකද උනේ? ආයේ ඒක බ්‍රේක් කරන් යට ගියා. එතකොට මොකද උනේ? ඒක අවලංගුයි. එතකොට මෙන්න මෙතන high resistance liquidity high එකක් හැදුවා. ඊපස්සේ ආයේ මෙන්න මෙතන මොකද උනේ? මෙතන ආයේ high resistance liquidity low එකක් හදාගත්තා. දැන් මොකද ආයේ ඒක බ්‍රේක් වුණා. ඒ කියන්නේ ආයේ අලුත් එකකට යන්න ඕනි. මෙන්න මෙතන තව ගන්න මෙතන ආයේ high resistance liquidity high එකක් හදාගත්තා. දැන් මේ අතර ගොඩක් එහෙම මාක් කරන්න. දැන් මේක ගත්තොත් තාම මෙතන හැදුන්නේ නැහැ. දිගටම වැටිගෙන ගියා. වැටිගෙන කියලා මොකද? ඉන්න මෙතන තමයි ආයේ high resistance liquidity low එකක් හැදුවේ. දැන් ඔන්න high resistance liquidity low දෙකක් තියෙනවා. පොයින්ට් දෙක. ඊට පස්සේ වෙනදී මාකට් එක ඔන්න දැන් දිගටම දැන් මෙතන හැදුවට පස්සේ මෙතන චොච් එක දීලා තියෙනවා. චොච් එකක් දී මම කරන බොඩි එක ක්ලෝස් වෙනවා කියලා මේ බොඩි එක යන්තම් ක්ලෝස් වෙලා ඊට පස්සේ අප් වෙලා තියෙනවා. ඉතින් දැන් ওই ටික මාකට් එක ඔන්න ආයේ උඩට යන ගතියක් තිබෙනවා පේන්න. හොඳයි. ඕවරෝල් ඔහොම සිටුේෂන් එකක් තියෙන. දැන් අපි බලමු මෙයාගේ තියෙන මේ PDRS මොනවද කියලා ඉතුරු වෙලා. දැන් මෙන්න මෙතන ගත්ත ගාම පේනවාද මේ? ඔන්න තියෙනවා මේක. ඉතින් මේක කියනවා එයා වැලියු ગેප් එකක් කියලා මේක පොහව. පොහව එකේ වැජ්ජා තමයි. දැන් මොකද යාලට එන්නේ? බලමු ආයෙ උඩට ගත්තොත් උඩක් තියෙනවා. මෙතන. මෙතන ගත්තොත් මෙතනත් ඔන්න පෙයා වැලියු ગેප් එකක් තියෙන එකත් පොහව. හොඳයි. මේකේ මේ තව එකක් තියෙනවා. මට ඒක මතක නැහැ මේක ලේයර් සෙට් කරන්න පුළුවන් එකක් තියෙනවා. ඒක මතක් වුණොත් කියන්න එක. හොඳයි. දැන් ඔන්න ඔය විදිහට මේක මාක් කරා. දැන් ඊට පස්සේ මෙන්න මෙතන ගත්තොත් මේක නිකන් ඕඩර් බ්ලොක් එකක්. නැත්තම් මේක මිටිගේෂන් බ්ලොක් එකක්. උඩ පේනදී මාකට් එකේ උඩට ඇවිල්ලා යට ගිහලා තියෙනනේ. ගත්තොත් මේක ඒකට ඕඩර් බ්ලොක් එකක් කියලා ගත්තොත් මේක මිටිගේෂන් බ්ලොක් එකක් නේ. පෙනල්ටි කාර්ඩ් එක ලික්විඩ් තියෙන ඒරියාස් ටිකක් තමයි තියෙන්නේ. ඒකත් එක්ක දැන් මාකට් එක ඕවරෝල් ගත්තොත් බෙයාරිෂ් තමයි. බට් මෙතන හරියටම තාම බෙයාරිෂ් වෙලා නැතනේ. මේ ගත්තොත් මේ පේනදී මෙන්න මෙතනදී යම් මොමන්ට් එකක් දීලා දෙනවා. නමුත් මේ හරියට තම චොච් එකක් දීලා නැහැ. මොකද චොච් එකක් දෙන්න නම් මොකද්ද වෙන්න ඕනේ? මේ මං කව මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් අඩුම තරම් මේකවත් බ්‍රේක් කරලා මේක මේ මෙතන ගන්නත් බෑ හොඳේ. මේක නෙවෙයි සාමාන්‍ය මේක උඩනේ තියෙන්නේ. මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් කර ගන්නවා චොච් එකක් දෙන්න නම්. ඒක වෙනකම් රියුට්ටක් බලන් ඉන්න වෙනවා. එතකන් සාමාන්‍ය මෙයාගේ තාම චොච් එකක්වත් දීලා නැහැ. එතකොට ඕවරෝල් ගත්තොත් පෝහව තියෙන බුලිෂ්. එතකොට
මතක ඇති මොකද්ද 1 week තිබ්බේ මොකද්ද 1 week මෙයාගේ තිබ්බේ බෙයාරිෂ් පෝහව තිබ්බේ මොකද්ද පෝහව තියෙන්නේ බුලිෂ් ඒකට අපිට බලන් ඉන්න පුළුවන් ඔයාගේ උඩ තියෙන PDRS ටික මේ ඔක්කොම බෙයාරිෂ් පැත්තට බර ඒවා මොකද බුලිෂ් පැත්තට බර ඒවා නෙවෙයි එහෙනම් මෙන්න මේ තියෙන මේ පෝහවේ ෆීච් එක වෙන්න පුළුවන් ඊළඟ මේ තියෙන මිටිගේෂන් බ්ලොක් එක වෙන්න පුළුවන් OB ඕඩර් බ්ලොක් එක මේකක හරි වැදිලා මාකට් එක අනිත් පැත්තට යන මොකද ඒ PDR එකෙන් අපිට එන්ට්‍රියක් ගන්න පුළුවන් මේ මාකට් එක අනිත් පැත්තට ගියා කියලා ඒ කතාව තේරුණාද PDR එකකින් එන්ට්‍රියක් ගන්න විදිය යන්න බලන්න හරි මං හිතනවා මේ කතාව පැහැදිලි කියලා. දැන් පැහැදිලි කියලා දාලා තියෙනවා. හොඳයි. දැන් අපි බලමු. දැන් PDR එක තේරෙනවනේ. PDR එකකින් එන්ට්‍රියක් ගන්නවා කියන එක මහා දෙයක් නෙවෙයි කියන එක තේරුණේ. අපි නිකන් පොඩ්ඩක් දැන් හිතන්නකෝ අපි මෙහෙම එකක් ගත්තා. දැන් for example දැන් කවුරු හරි කෙනෙක් තාම මාකට් එක හැරලා නැහැ පොහව. සාමාන්‍යයෙන් මේ ට්‍රේඩින් වලදී මතක තියාගන්න ඕනේ අපිට මේ මාකට් එක යන තැන ප්‍රෙඩික්ට් කරන එකනේ අපි කරන්නේ. අපි කරන්නේ මාකට් එකට රියැක්ට් කරන එක. ඒ කියන්නේ මාකට් එක හැරෙන තැන බලලා එතෙන්ට රියැක්ට් කරන එක තමයි කරන්නේ. එහෙම දැන් නැතුව අපි මේ මාකට් එක හරවන්න එහෙම යන්නේ නැහැ. ඒකෝ මෙතන ගත්තාම ඕවරෝල් පේනවා ඉතින් හරි දැන් මාකට් එක ඕල්රෙඩි තාම පොහව ප්ලෝන් එන්ට්‍රිය දීලා නැහැ. නම් මොකද අපි පුළුවන් මේ තැනකට ගිහලා හැරෙනකම් බලන්න. හැරෙනකම් බලන් ඉඳලා හිතපු මෙහෙම නේ මම පොඩි උදාහරණයක් දෙන්නේ. කරලා දැන් මාකට් එක මෙහෙම ගිහලා මෙන්න වගේ තැනකින් හැරුණා. දැන් අර ඕවරෝල් හැරලන් තියෙන ඔන්න ඔහම වුණා නම් අපිට පුළුවන් මේ හරිය මේ තියෙන පෙයා වැලියු ગેප් එකක් කරන මොකක් හරි පාවිච්චි කරලා මොකද එන්ට්‍රියක් ගන්න. දැන් මෙතන බෙයාරිෂ් නෙන්න වෙන්නේ. ඒතර බෙයාරිෂ් එද්දි මේ හරියෙන් ගත්ත කියලා හිතන්නකො. මේකේ ස්ටොක් මේ ලොස් එක වෙන්නේ මෙන්න මේ උඩ තියෙන. ඒ කියන්නේ මේකේ හදන ළඟම තියෙන high resistance liquidity high එක. ඒතකොට මේකේ target point විදියට අපිට පුළුවන් ඕනනම් කලින් එකේ මෙන්න මේ හරිය ටාගට් කරන්න. එහෙම නැත්නම් මේ වගේ තැනක තියෙන මේ internal liquidity point එක ටාගට් කරන්න. ඒතර කොහොමද දෙයක් තමයි මම කිව්වේ. ඒතර entry point එක මෙතන stop loss එක මේකේ හැදෙන high resistance liquidity high එකක් වෙන්න ඕනේ. ඊට පස්සේ මේකේ ටාගට් පොයින්ට් එක ගන්න ඉතින් අපිට ඕනනම් මේ weekly range extend liquidity ටාගට් ගන්න බෑ. එහෙම නැත්නම් මේ තියෙන රේන්ජ් එකෙන් මේ ASCII තියෙන internal liquidity point එක ටාගට් ගන්න පුළුවන්. ඒ ටාගට් කරද්දී මෙන්න මෙතන වල පේනවා මෙන්න මෙතන තියෙනවා දෙයක්. තමයි මගා ගන්නවා. මෙන්න මෙතන දෙයක් තියෙනවා මේ රේෂියෝ එක දෙකට එකයි කියලා. risk to reward ratio එක. අපි ඔකට කියනවා RR එක කියලා. හරිද? මේකේ නම මොකද්ද? risk to reward ratio. නැත්තම් risk to reward ratio. එහෙම නැත්තම් මේකට කියනවා RR. එකක් කියනවා. හරිද? එහෙම එකක් කියනවා. දැන් මේක ගත්තොත් මේක පේනවා දෙකට එකයි. මේ කියන්නේ මොකද්ද? මේ කියන්නේ ඔයාගේ ස්ටොප් ලොස් එකක් වැදුනොත් යන්නේ මේ සංස්ථාවේ 3.4යි 9යි දෙක කියන වගේ ලෙවරේජ් එක 10 වගේ පාවිච්චි කරලා 34ක් වගේ යන ට්‍රේඩින්. කියන්නේ 60ක් දැම්මොත් සාමාන්‍ය 60න් 30ක් කියන්නේ සාමාන්‍යයෙන් 18ක් 20ක් වගේ වාඩි නැති වෙනවා. එයාට මේ වින් එකක් කියොත් 7.3 7.3ක් කියන්නේ 100ට 10ක් දැම්මොත් සාමාන්‍ය 73ක් වගේ කියන්නේ එයා 60ක් දැම්මොත් සාමාන්‍ය 42ක් වගේ කියන්නේ දෙගුණයක් වගේ ප්‍රමාණයක් වෙනවා. අපිට පේනවා ඇති මේකේ කියන්නේ මොකක්ද? මේකේ කියන්නේ ඔයා ලොස් වුණොත් මේ ගාන නැති වෙනවා. ඔයා වින් කරොත් මේ ගාන එනවා කියලා නේ. එතකොට ඒකත් එක මේ risk to reward ratio එක කියන්නේ ඔයා වින් කරොත් සහ ලොස් වුණොත් නැති වෙන ගාන අතර තියෙන මේ අනුපාතය. අපි සාමාන්‍ය ට්‍රේඩ් කරද්දී මේකේ රේෂියෝ එක 1:2 වගේ ගන්න try කරනවා. 1:2 කියන්නේ මෙහෙම. ඒ කියන්නේ ලොස් වුණොත් එකක් නැති වුණා. ආවොත් දෙකක් වෙන විදියට ඔක මේවා කරනවා කියන එක තමයි කියන්නේ. ඒක චූටි දෙයක්. ඒක මතක තියාගන්න සාමාන්‍යයෙන් 1:2 තියෙනවා නම් හොඳයි. සමහර ලාවට 1:1 වෙනවා. සාමාන්‍ය 1:1ට වඩා උඩින් තියාගන්නවා නම් ඔයාගේ වින් රේට් එක 50 ගියත් ඔයා දිනුවා. ඒක වෙන හැටි කියන්න. හරිද? දැන් මේකෙදි risk to reward ratio එක 1:2 කියලා හිතන්නකෝ.
එකට දෙක. හරිද? ඒ කියන්නේ ඔයා පින් කරොත් කීයද? දැන් 10ක් දානවා. දැන් 10ක් දැම්මොත් ඔයා 10 රිස්ක් කරනවා කියලා ගන්න. එතකොට ඔයා මේ ලොස් වුණොත් 10ක් යනවා. වින් කරොත් 30ක් එනවා. ඒ වගේ එකක් තමයි කියන්නේ. හරිද? එතකොට ඔයා ට්‍රේඩ් 50ක් ඒවා ට්‍රේඩ් 10ක් දාලා හරිද? දැන් ට්‍රේඩ් 10ක් දාන ට්‍රේඩ් ගන්න 10යි. ඕකෙන් හිතන්නකෝ ඔයා වින් කරා අපි ගමු එහෙම ගානක් අපි ගන්න ඔයා 10ක් දාලා ඔයා ට්‍රේඩ් 5ක් වින් කරා. හරිද? හරි 5ක් වින් කරා 5ක් ලොස් වුණා. හරිද? දැන් මේ වින් කරපු පහෙන් කීයක් ආවද? කියන්නේ වාගේ වින් රේට් එක 50යි. හරිද? ඔයා මේ වින් කරපු පහෙන් දැන් කර 20 ගානේ පහක් නේ. ඒතකොට වින් වලින් කීයක් ආවිල්ලාද? මට වින් වලින් ඇවිල්ලා පහ වැඩි කිරීම 20 කීයද? 100ක් ඇවිල්ලානේ. ආඩක ලොස් එකකින් කියන්නේ නැති වෙලාද? පහ වැඩි කිරීම 10 50ක් නැති වෙලානේ. ඒතර ඕවරෝල් කීයක් මේ වින්ද? ආඩවල 50 ඕවරෝල් මේ ප්‍රොෆිට් නේ. ඒ කියන්නේ ආ වින් කරලා තියෙනවා ඕවරෝල් කියන්නේ වින් ලොස් දෙක ගියාට පස්සේ ඕවරෝල් $50 ප්‍රොෆිට්. එතකොට තේරෙනවා ඇති එකට දෙක වෙලා වින් රේට් එක 50ක් වුණා නම් හොඳටම ඇති ඕවරෝල් ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක්. එන්නේ ඒක තමයි සාමාන්‍ය. මෙන්න මේක. ඒ කියන්නේ මේ මහා ලොකු මැජික් ඕනේ නැහැ ට්‍රේඩින් වල. මෙන්න මේක ફોකස් කරන්න. එකට දෙක ගහලා වින් රේට් එක 50ක් තියාගන්න try කරන්න. ඔයා ඕවරෝල් දන්නේම නැතුව ප්‍රොෆිට් එක කියන්නේ මේකෙන් ඇත්තම ප්‍රොෆිටබල් වෙන. ඒ කියන්නේ ඔයා ලොස් නොවි කියන්නේ ලොස් එක 0 කරන්න ඕනේ 33යි වින් රේට් එක. දැන් 50ක් වෙනවා කියන්නේ හරි තව 17ක් වැඩි. ඒතර ඔයා දන්නේම නැතුව මොකද? ඔයා හොඳ ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙනවා. අන්න මේ කතාව දැන් දෙන්නව තේරුම් ගන්න ඕනි. ට්‍රේඩින් වලදී ප්‍රොෆිටබල් වෙන්න මේ මහා ලොකු මැජික් ෆැන්සි වින් රේට් ඕනි නෑ. ඒ කියන්නේ 100ට 100ක් 195ක් එහෙම වින් රේට් ඕනේ නෑ. මිනිස්සෙට 150ක් තිබිලා මෙන්න මේක රිස්ක් ටු රිවෝඩ් රේෂියෝ මේ ප්‍රැක්ටිකල් මාකට් එකේ නෝමල් ට්‍රේඩ් ගාද්දී ඕන මාකට් එකේ 150ක වින් රේට් එකක් තිබිලා එකට දෙක රිස්ක් ටු රිවෝඩ් රේෂියෝ එකක් තිබ්බනම් හොඳටම ඇති. එයා ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙනවා. ඒ කියන්නේ කොහොමද 150ක් තිබිලා දෙක ඕනින් එකට 1.4 1.5 තිබ්බත් එයා ඕවරෝල් ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙනවා. එයා එකට එක තිබ්බත් එකට එක තිබ්බොත් නම් බ්‍රේක් ඉවන්. එහෙම නැතුව අනිත් හැම වෙලාවකම 150ට වැඩි වෙද්දි මෙයා ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙනවා. හොඳයි. මම හිතන්නේ පාර්ට් එක තේරුණා කියලා. ඒක උනාට ඉෂුව එකක් තියෙනවා දැන් අහන්න පුළුවන්. දැන් මං හිතනවා මේ කතාව තේරෙන්නේ නැති කියලා. අපි දැන් කතා කරමු දැන් මේ මොකද PDR එක වගේම තව පාවිච්චි කරන එන්ට්‍රි මොඩල් එකක් තියෙනවා. මම මේ මොඩල් එක කියලා දෙන්නම්. මොකද මේක ගොඩක් දුරට මේ ක්‍රිප්ටෝ මාකට් එකේ වැඩ කරන කෙනෙක්. දැන් OTE හරිද? මම මේ කතා කරා කිව්වද ඒ චුට්ටන්නේ. ඔප්ටිමල් ට්‍රේඩ් එන්ට්‍රි කියන මොඩල් එක. ට්‍රේඩ් එන්ට්‍රීස් කියලා මොඩල් එකක් තියෙනවා. ඒක තමයි අපි කතා කරන්නේ. ඔප්ටිමල් ට්‍රේඩ් එන්ට්‍රීස්. මොකද්ද මේ කියන්නේ? කියන්නේ මෙහෙම හරිද? ඔය ට්‍රේඩින් වල තියෙනවා පිබොනාචි කියලා එකක්. හරිද? පිබොනාචි. මේ පිබොනාචි හෙවත් මේක මේ පිබොනාචි අංකණය කියන එකක්. මම මේක ඕන සර්ච් කරලා පෙන්නන්නම්. පේනවනේ මේකයි මේ. එනම් මෙන්න මේක හරි. පිබෝ පිබොනාචි සීක්වන්ස් කියලා එකක් තියෙනවා. හරිද? මේක මේ වර්ල්ඩ් වල තියෙන එකක්. මෙන්න මේ ලක්කන් ටිකක් තියෙනවා. මේක කියන්නේ සාමාන්‍යයෙන් අර ඒ කියන්නේ මේක හැදෙන්නේ මෙහෙමයි. මේක හදන්නේ මුලින් බිඳුවෙන් පටන් ගන්න ඊළඟට 1 ඊළඟට 1 2 ඔහොම යන්නේ 1 2 3 5 8
13 කියන්නේ ඕක හැදෙන්නේ මුල් දෙක එකතු වෙනවා. කියන්නේ මේ ඉලක්කම් දෙක එකතු වෙනවා 1 1 1යි. මට 1 1 2යි 2යි 1යි 2යි 3යි 3යි 2යි 5යි 5යි 3යි 8යි 8යි 5යි 13යි ඔහොම ඔහොම යනවා. ඔන්න ඔක තමයි ෆිබොනාචි අංකණය කියන්නේ. ඕකේ තියෙනවා ගෝල්ඩන් රේෂියෝ වගේ කතාවක් කියලා එකක් තියෙනවා. කියන්නේ ඒක කියන්නේ ඒකෙන් අර ඉස්සරහා ඉලක්කම් බෙදුවාම කියන්නේ මෙන්න මේ දැන් 30 දැන් 21කින් 30 මේ 34 21කින් බෙදුවාම වෙනවා 1.68. ඔය හැම එකටම මේවා. ඒ කියන්නේ 13 21කින් බෙදුවත් ඕක වෙනවා. 8 5න් බෙදුවත් ඕක වෙනවා. අර එහෙම අර ඉස්සරහට බෙදාගෙන නැදින 6 1 8 කියන එක එනවා. ඔන්න ඕකත් එක්ක දැන් මේක ලෝකේ තිබ්බා කාලයක්. කාලයක් තිබ්බත් එක්ක දැන් ලෝකේ දැන් මිනිස්සු කල්පනා කරලා දැන් මේක මේ හරි ලස්සන අංකනයක්. ඒ අංකනය මේ ඒගොල්ලන්ට පේන්න ගත්ත ස්වභාව දහමිනුත්. ඒ කියන්නේ ඇත්තම කිව්වොත් මේ ඔය ෆිබොනාචි අංක වලට අනුව තමයි ඔය මේ සූර්යකාන්ත මල් තියෙන්නේ. ඒ වගේ හැමත් ඔය මේ සීඩ් ඒ කියන්නේ ඇට හැදෙන්නේ මේ විදිහට. ඊළඟට ගොඩාක් ෆ්ලවර්ස් ගත්තොත් ඒ කියන්නේ මල් වල පෙති ගත්තොත් අපි පෙති ඔන්න ඔය ෆිබොනාචි අංකයට අනුරූපයි කියලා ගන්න පුළුවන්. ඊළඟට ඇපල් ගන්න පුළුවන්. ඊළඟට එක එක ගොඩාක් යදෙනවා. සබාදාන සමහර සත්තුන්ගේ අපේ කියනවා ෂෙල් එකකට කියන්නේ බාහිර ආවරණයක්. බාහිර ආවරණ පළතුරු තියෙනවා ගොඩාක් ඒවා තියෙනවා. මොකද මේ වගේ ගස් වල කොළ හැම එකම මේ ෆිබොනාචි අංකණය අනුව තමයි මොකද්ද? ඇරේන්ජ් වෙලා තියෙන්නේ. මේක හරි ලස්සන වැඩක්. මේ පුඩ පේක හින්දා මේක කට්ටිය කල්පනා කරලා ගන්න බැරි කියලා ට්‍රේඩින් වලට. ෆිබොනාචි අංකණය ඊට පස්සේ ට්‍රේඩින් වලට එනවා. ඕක ඉන්වෙන්ට් කළේ නම් මට කවුද කියලා මතක නැහැ. ඒක ඕනම් බලමු. ඉන්වෙන්ට් සීක්වන්ස් නෑ කියන්නේ මේක මේ ලියෝනාඩි පිබුනාචි තමයි හොයාගත්තේ. හරි. මේක මේ රැල්ෆ් නෙල්සන් එලියට් තමයි මේ සාමාන්‍යයෙන් මේක ට්‍රේඩින් වලට සහ ෆයිනෑන්ෂල් මාකට් වල දා දෙන්නේ. මේ රැල්ෆ් නෙල්සන් එලියට් කියන්නේ එලියට් ටියෝ කියලා කට්ටිය කියන්නේ. ඔන්න ඔය තියරි එකේ නිර්මාතෘවරයා. ඒ ඔය එලියට්ටයෝ ගැන කතා කරද්දී ඔයගොල්ලෝ අහලා ඇති ඔය ගොඩක් අය කියන්නේ ඔය එලියට්ටෝ කරන අයටත් අයිඩියා එකක් නැහැ. මේ යවුවාම කියනවා මේක මේ සබහා දහමේ නේච් එකේ තියෙන concept එක අරකයි මේකයි කිය. ඇත්තටම ඕකට හේතුව තමයි මේ එලියට්ටෝ පදනම් වෙලා තියෙන්නේ යම් මට්ටමකට ෆිබොනාචි අංකණය උඩ. හැබැයි මෙහෙමයි. හරිද? ෆයිනෑන්ෂල් මාකට් වල ෆිබොනාචි අංකණය හරියටම වැඩ කරනවා කියන එක එහෙමම නැහැ. කියන්නේ මෙහෙම වැඩ කරනවා කියලා ගන්න එක කාලෙන් කාලට ඇඩැප්ට් වෙනවා. ඒකට හේතුව අපි ඉස්සරහට කතා කරමු. ඒක නෝමල් හේතුව ගත්තොත් මේ දැන් නෙල්සන් තමයි මේවා කරේ. මේ රැල්ෆ් නෙල්සන් එලියට්. දැන් එයා තමයි මේක දැම්මේ. ඒතකොට තේරෙනවද? එයා තමයි ෆිබොනාචි අංකණය ෆයිනෑන්ෂල් මාකට් වල දාන්න පුළුවන් කියලා එක ආවේ. ඔය ඕකත් එක්ක එනවා ගෝල්ඩන් රේෂියෝ කියලා වගේ කතාවක්. ඒ කියන්නේ ෆිබොනාචි වල තියෙන ගෝල්ඩන් රේෂියෝ එක 0.5 පොයින්ට් එක 5යි ඔන්න ඔය 6 0.6කට ඔන්න අතර කලාවක පෙන්වන්නම්. දගලන් දෙයක් නැහැ. එතන පිබ් එක තියෙනවා. හරිද? මේ ගත්තාම මෙන්න මේ හරිය. මෙන්න මේ 0.6යි 2ක් 0.7යි 9ම නෑ මේ නම් තියෙන ඔප්ටිමල් නෑ නේ බැලන කරන්න බෑ. මේක ගමු ඩිෆෝල්ට් එක මේ තියෙන. මෙන්න මේක. මේ 0.5යි මෙන්න මේ හරිය තියෙන්නේ. මේකේ මට ගෝල්ඩන් මේක මතක නෑ මට මතකයි 0.5යි උන්න උඩ හරිය තියෙනවා. ඔක ගෝල්ඩන් පොකට් එක කියලා තමයි සලකන්නේ. මේ ෆිබොනාචි වල ඔන්න ඔය ෆිබොනාචි අංක ඊට පස්සේ ට්‍රේඩින් වලට එනවා. මේ ට්‍රේඩින් වලට ආවට පස්සේ දැන් ඔන්න ඔය කට්ටිය ඇප්ලයි කරනවා එහෙම වෙනවා. එකකින් එන්ට්‍රි ගන්නවා. අදටත් එන්ට්‍රි ගන්න අය ඕන තරම් ඉන්නවා. නමුත් මේකත් අර අපි කිව්වා වගේ යම් මට්ටමකට ඇල්පඩිකේ වෙලා දුවෝ කියන සැකයකුත් තියෙනවා. මොකද ඕක ඒ විදිහටම යම් මට්ටමකට පාවිච්චි වෙන අවස්ථා සහ කියන්නේ වැඩ කරන අවස්ථා නොමැති අවස්ථා කියන දෙකම අපිට අඩු වැඩි වශයෙන් මේ ෆයිනෑන්ෂල් ලෝකයේ තුලදී දකින්න හම්බ වෙනවා. හරිද? ඊළඟට ඔය OT එකත් ඔප්ටිමල් ට්‍රේඩ් එන්ට්‍රි කියන්නේ එහෙම එකක් නෙවෙයි. දැන් මේ ෆිබොනාචි කියන්නේ ෆිබොනාචි අංකණය දැම්මට පස්සේ දැන් ලෝකෙට එනවා වුණාම ඊට පස්සේ ඔය අපේ මේක හොයාගත්ත අපේ ඔය ICT SMC එක මයිකල් හෙන්ඩර්සන් කල්පනා කරනවා දැන් පිබ් එකේ තියෙන ඒවා ගත්තොත් මේක ට්‍රේඩ් වලට එච්චරම ඔප්ටිමයිස් කරලා නෑ වගේ එකක් එයාට තේරෙන්න ගන්නවා. මොකද එලියට් එක ගත්තොත් එලියට් එක කියන්නේ වෙනම concept එකක් මේකට බිල්ඩ් කරපුනේ. එතකොට දැන් මෙයා ගත්ත මෙයා බැලුවා මෙයාගේ වැඩේට මේක මෙහෙමම පාවිච්චි කරන්න බෑ. ඒකින්ද මෙයා මේක ටිකක් ඇඩ්වාන්ස් කරලා එකක් හදන්න මොකද OT කියලා. 0.5 0.5 තමයි මට මතකයි ගෝල්ඩන් පොකට් එක. 0.5 වැඩි යාටනේ. ඔව්.
දැන් මෙයා ඊට පස්සේ මොකද්ද දාගන්නේ? මෙයා හදාගන්නවා මෙයාටම හරියන එකක් මේකේ නම OT එක ඔප්ටිමල් ට්‍රේඩ් එන්ට්‍රි. ඇත්ත මොකද මේ කරලා තියෙන්නේ පිබොනාචි එක ටිකක් මොඩිෆයි කරලා. හරිද? මේකේ කරලා තියෙන මම මේ සෙටින්ග්ස් ටික දාගන්නම්. බලන කෙනෙක්ට මෙතනින් බලන්න පුළුවන් ඉතින් මෙන්න මේ ටික තමයි දාන්න. ඒකේ තියෙන 0.5 0.62 0.7 0.5 0.7 නෑ 1 සහ ඍණ 0.7 ඍණ 6 ඍණ 1. මෙන්න මේ ටික පිබ් එකේ නෑ. මේක අපි දැන් කතා කරන නෝමල් පිබ් එකේ මෙන්න මේක ඍණ ලකුණු නෑ. මේකද මේ මයිකල්ම දාපු ටික. ඔකට හේතුව වෙන්නේ මේ OT කියන එක ඇත්තම ගියොත් හරියටම ගත්තොත් ස්ටොප් ලොස් එකට තියෙන තැන ඊට පස්සේ එන්ට්‍රි ගන්න පොයින්ට් එකක් එහෙම තියෙනවා. හරිද? නෝමල් මේ පිබ් එක අදින විදියක් මම පෙන්නන්නම්. මේක නෝමලි අදින්නේ සාමාන්‍යයෙන් ගත්තොත් මෙන්න මෙහෙම අවස්ථාවල එක්කෝ මෙන්න මෙහෙම එකක් ඒ කියන්නේ අපි ගන්නවා මාකට් එක හැරෙන දැන් තියෙන්නේ හයි රෙසිස්ටන්ට් ලික්විඩ් ලෝ එකක් ඇවිල්ලා ඔන්න bearish market එක bullish පැත්තට යන තැන. එහෙම නැත්නම් high resistance liquidity high එකක් ඉතින් මේ යටට ඒ කියන්නේ අපි කියනවා මේ bullish market එක bearish වෙන. ඔන්න ඔයගේ තැනකදී තමයි මේක අඳින මම දැන්දලා පෙන්නන්නම්. එහෙම තමයි මේක තියෙන්නේ. ඒතකොට මේකේ entry area එක වෙන්නේ මෙන්න මේ හරිය. මේකේ මේ settings ටික මම දාන්නම් group එකට. මෙන්න මේ හරිය තමයි මේකේ entry area එක වෙන්නේ. මේ මෙන්න මේ මතක් කරපු 0.62 0.79 අතර කලාවේ තමයි මොකද්ද මේකේ entry area එක වෙන්නේ. හරිද? ඊළඟට මේකේ stop loss එක වෙන්නේ මෙන්න මෙතන. ඊළඟට මේකේ TP එක මෙන්න මේ 0.2 තමයි පළවෙනි TP එක 0.62 තමයි පළවෙනි දෙවන TP එක මේ ඍණ එක තමයි තුන්වෙනි සහ අවසාන TP එක වෙන්නේ. එතකොට ඕක එහෙම තමයි ගන්න. ඒ කියන්නේ උතෙන්ටම යනවා කියලා එකක් ගන්නවා. හැබැයි ක්‍රිප්ටෝ මාකට් එකේදී මතක තියාගන්න ගෙඩි පිටින් ඕක වැඩ කරන්නේ නැතේ. හරිද? එතකොට මේක ලෝන් පොසිෂන් එකක් ගත්තොත් මේක මේ හරිය තමයි එන්ට්‍රිය තියෙන්නේ. මෙතන තමයි ස්ටොප් ලොස් එක තියෙන්නේ. බුල් මේක තියෙනවා. ඔය විදිහට තමයි normally ඔක ගණන් ගන්න. හරිද? එතකොට මේක ගත්තොත් ක්‍රිප්ටෝ මාකට් එකේදී මාකට් එක බුල් ලෙවල් එකේදී මෙන්න මේ 0.5 විතර හැරෙනවා. මෙන්න මේ එන්ට්‍රි ඒරියා එකට එන්නේ නැහැ. ඒ වගේම තමයි මේ සාමාන්‍ය හොඳ බුලිෂ් සීසන් එකේ නම් මේක මේ එන්ට්‍රි තුනටම යනවා. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ඔයා ගනිද්දි ක්‍රිප්ටෝ මාකට් එකේ 0.62 කියන ලෙවල් එකේ තියාගන්න එක සේෆ්. ඊට වඩා ලොකුවට ගන්න යන්න එපා. පොඩ්ඩක් විතර ඒක තේරුමක් නැත. හරි. දැන් ඔන්න ඕගොල්ලන්ට සරල අදහසක් ඇති. පොඩ්ඩක් මේක මාකට් එකට ඇප්ලයි කරලා බලමු නේ. මේකට මම චුට්ටක් මේක මකාගෙන මේක මේ නිකන් මම මේක නෝමල් මේ වන් ඩේ chart එක වෙන්නන්න දාලා අර ඇනලයිස් එක නැතුව හරියනවා. මේක මේ හැම වෙලෙම වැඩ කරනවා කියලා එකුත් තියෙන්නේ. එහෙම නෑ. බಟ್ මේක වැඩ කරනවා ඔයගොල්ලෝ ගත්තොත්. බලමු සාමාන්‍යයෙන් අඳින්න පුළුවන් එක. දැන් මෙන්න මෙතන ගන්නකො. දැන් මෙතන ගත්තට පස්සේ සාමාන්‍ය මේක අඳින්නේ bearish market එක නම් මෙන්න මේ high resistance liquidity high එකේ ඉඳන් ළඟම තියෙන මොකද්ද? මේ lower low එකට. ඒකට මෙතෙන්ට තමයි අඳින්නේ. ඒකට මේකේ මුලින්ම වෙන්න මෙතනින් මාක් කරගන්න. මෙතනින් මේවා කරගන්න. හරිද? දැන් මෙතනදී මම කිව්ව දෙයක් පේනවත් ඇති. මේ මේකේ normal traditional entry areas කියලා අපි සලකන්නේ මෙන්න මේක. මේ 0.79ත් 0.62ත් අතර කලාපේ. නමුත් මෙතෙන්ට ඇවිල්ලා නැහැ. ඒක හරි. දැන් මේක ගන්නකො මෙන්න මේ කැන්ඩල් එක ගත්තොත් ඔයාලට පේනන්න ඕනි. මේ කැන්ඩල් එක පටන් ගන්න තියෙන 1,22,497. ඒලා දෙන 1,01,000. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් එක සිංගල් කැන්ඩල් එකෙන් මාකට් එක කරෙක්ට් වෙලා තියෙනවා සාමාන්‍යයෙන් 6න් එකක් විතරනේ. 6කට වැඩි. අපි නිකන් ගත්තොත් මොනවද ගන්නව 1,20,000 1,20,000 කියලා ගමුකෝ. සාමාන්‍යයෙන් ගත්තොත් 1යි 6යි. ඒ කියන්නේ 6න් එකක් විතර. ඒ කියන්නේ ආසන්න වශයෙන් ගත්තොත් 6ක් කියන්නේ 10%යි 30යි. කියන්නේ සාමාන්‍ය 15කට විතර කිට්ටු ගන්නක කරෙක්ෂන් එකක් කරලා. මේ වගේ පතර කරෙක්ෂන් එකක් වෙලා තියෙද්දි ආයේ මේ එක්ස්ට්‍රීම් පොයින්ට් එකට යනවා කියලා එකක් ක්‍රිප්ටෝ මාකට් එකේ එන්නේ නැත. හරිද?
අන්න ඒ වගේ වෙලාවකට තේරෙනදි මේක 150න් ගන්න පුළුවන්. يعني මේක ලොකු කරෙක්ෂන් එකක්. සාමාන්‍යයෙන් ගත්තොත් අපි කියනවා වැලියු එක 100ට 13ට වඩා වැඩි කරෙක්ෂන් එකකදී අපිට ගන්න පුළුවන් මේකට මේ 150යි. දැන් මෙතන ඒකයි. දැන් අපිට එන්ට්‍රියක් ඕන නම් මෙන්න මේ ලෙවල් එකෙන් ගන්න පුළුවන්. එතකොට මෙහෙම ගත්තා නම් කවුරු හරි කෙනෙක් යා මෙන්න මෙතෙන් තව එන්ට්‍රිය දාන්න ඕනි. මෙන්න මෙතනින් දාලා යාට තියන්න පුළුවන්. මෙන්න මෙතනට TP එක. දැන් අත ගොඩක් වැඩි 10ක් විතර. මේක තමයි පුල් මේක. බලමු මේ පුල් එකට ගිහිල්ලාද? සාමාන්‍ය මේකට ගියා. නමුත් පේනවා ඇති මේ පුල් එකට එකපාර ගියේ නෑ මේ. මාකට් එක ඇවිල්ලා හින වාත වෙලා ගිහිල්ලා තියෙනවා. හින කාලයක් ගිහිල්ලා තමයි මාස ගාණක් ගෙනා පුල් එකට ගිහිල්ලා තියෙනවා ඒක. ඒකින්දා මේ ක්‍රිප්ටෝ මාකට් එකේදී මෙන්න මේ දෙකෙන් හැරෙන එක ප්‍රශ්නයක් නෑ. මොකද මේ ඒක ඕල්රෙඩි රිස්ක් ටු රිවර්ස් එකට දෙක තියෙනවා. මෙතෙන්ට ගියොත් සාමාන්‍ය එකට 3 වගේ තියෙනවා. එකට 3 යන්නේ කියන එකට 3 ගන්න නම් ඕකේ. එහෙම නැත්තම් මේකට දෙක ඕන කෙනෙක්ට මේක දෙකෙන් හරව ගන්න එක කිසිම ප්‍රශ්නයක් නෑ. දෙකට ගත්තා නම් ඔයාලට සාමාන්‍ය මේ ට්‍රේඩ් එක මෙන්න මේ හරිය ගෙන්ට උනා නම් ඔක්තෝබර් සාමාන්‍යයෙන් දවස් 21කින් වගේ ගලව ගන්න තිබ්බ. බැරිලත් මේ හරිය ගියා නම් ඔයාලට මාස ඒක ගත්තත් මිලිමීටර් කරලා බලමු. මේ හරියට ගියා නම් සාමාන්‍යයෙන් ඔයාලට දවස් 111 ගෙන මාස 3කට ආසන්න කාලයක් හෝල් කරන් ඉන්න වෙනවා. මේක මේ ටෝටල් එක ගන්න කියන එහෙම නැත්තම් ආසන්න වශයෙන් දවස් 36කින් වගේ කෙනෙක් මාසෙකින් වගේ වට එන්ට්‍රියක් ගන්නත් පුළුවන්. සාමාන්‍ය ක්‍රිප්ටෝ මාකට් එකේදී මේ සෙකන්ඩ් එකේ හැරෙන එක මම සජෙස්ට් කරනවා ගොඩක් දුරට මේ තර්ඩ් එකටම යනවට වඩා. මේකේ එන්ට්‍රිය මම තව එකක් පෙන්නන්නම්. මේක සාමාන්‍යයෙන් වැඩ ගන්න ඕන තැනක. හරිද? ඊට පස්සේ බලමුකෝ බුල් මාකට් වල මෙන්න මෙතන එකක් තියෙනවා. හරිද? දැන් මෙතන ගත්තොත් වෙනදි මෙතන ලොකු කරෙක්ෂන් එකක් නැහැ. මෙතන ගත්තොත් සාමාන්‍ය මේ කරෙක්ෂන් එක තියෙන කීයද මේ 100ට 9ක් වගේ. 110ට අඩු කරෙක්ෂන් වලදී සාමාන්‍ය ඔක එක්ස්ට්‍රීම් එකට එනවා. ඒක චුට්ටක් උඩ තියාගන්න ඕනි. මෙන්න මේකට පිබ් එක දාන්න. පේනවද මේ? මාකට් එක එක්ස්ට්‍රීම් එකට ආවා. වයි වුණා. එනදී හොඳටම ගියා. මේක නම් 3ම ගියාද මේකෙන් මේ දෙකෙන් වාගත්තා නම් ප්‍රශ්නයක් නැහැ. මේ ශනික ඔය දෙකට ඇවිල්ලා දිනවා 3ට එන්න සෑහෙන කාලයක් ගියා. මම ඒක ඕනනම් පෙන්නන්නම්. 3 ඉන්නේ මෙතනින්. ඒතර ඔයා සාමාන්‍ය එන්ට්‍රියක් අරගත්තා නම් ඉන්න මෙතෙන්ට එන්න ආඩ ගිහිල්ලා තියෙන්නේ දවස් 16යි. අතෙන්ට එන්න ගියද සාමාන්‍යයෙන් ගත්තොත් දවස් 48ක් ගෙතන එක. එක වගේ 3ක් වගේ ගිහිල්ලා දෙනවා. සාමාන්‍ය ක්‍රිප්ටෝ මාකට් එකේ නම් දෙකෙන් හැරෙන්න මහා ලොකුවට තණ්හාවට යන්න එපා. ඒක සේෆ්. ඒ කියන්නේ දෙකෙන් යන එක ගොඩක් දුර සේෆ්. ඒක තේරෙනවද මේක බුල් ව්‍යාග්ගෙන ඕන මාකට් එක වැඩ කරනවා කියන එක. හොඳයි. හරි. මම කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ටික. මේ ටිකේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. මේක ගෝල්ඩ් වලට මේ වැලියු වැඩ කරනවා. ඒ කියන්නේ මේකේ ගෝල්ඩ් වල නම් මෙහෙමයි. ගෝල්ඩ් හැබැයි මම ලංකදී මාළුවට චෙක් කරලා නැහැ. කියන්නේ මම සාමාන්‍යයෙන් ගෝල්ඩ් උඩ ට්‍රේඩ් කරන්න කැමති නැති කෙනෙක්. ඒකේ ගෝල්ඩ් ඩීල් එකකට සෙට් නැහැ. ගෝල්ඩ් ප්‍රූෆ්ඩ් ඔය කියන්නේ මම සාමාන්‍ය ලෝකේ තියෙන අක්කමැදිම ඇසෙට් දෙකක්. මේ ඒ දෙක මම ට්‍රේඩ් කරන්නේ නැහැ ඒකින්ද. ඒ කියන්නේ ප්‍රූෆ්ඩ් ඔය කියන බොරතේ. ඒ කියන්නේ ඒ දෙක හැර කියන්නේ ඒ දෙකේ වැඩ කරනවා. ඒ කියන්නේ මේකේ ඕන තරම් ගහනා ඉන්නවා. මොකද මේක මඩු ගන්නව කෙනාවනේ ප්‍රසීත්තය. ප්‍රසීත්තය මේක ගෝල්ඩ් වල මරන් කාපු මිනිස්සෙක්. ප්‍රසිද්ධයි සමහරට අහලා ඇති ලංකාවේ හිටපු නිහඬ සහ අතිශය වැඩේ. කියන්නේ forex trade වල forex crypto දෙපැත්තෙම ට්‍රේඩින් වලදී මට හම්බෙච්ච අතිශය වැඩේ. අපි බහුතරයේ ගුරුවරයා ප්‍රසිද්ධයි කියන්නේ ප්‍රසිද්ධයි කියා ගෝල්ඩ් වල මේක ඕල්රෙඩි යූස් කරා. කියන්නේ අපිට ගන්න ප්‍රසිද්ධයි මේක යූස් කරා. කියන්නේ ඒකින්ද මම දන්න තරම කියන්නේ මගෙන් ඉගෙන ගත්ත කෙනෙක් ගොඩක් අය මේ ක්‍රිප්ටෝ මේ ගෝල්ඩ් වල යූස් කරලා තියෙනවා. මේ ගෝල්ඩ් වල වැඩ කරනවා. බට් ඒ කියන්නේ වැඩ කරද්දී ඔය එක්ස්ට්‍රීම් වෙනවා කාලා තියෙනවා සමහර වෙලාවට මැදින් යන එහෙම තියෙනවා. ඒක ඉතින් අර එක්ස්පීරියන්ස් එකෙන් ගන්න ඕනේ. මේ වැලියු ටික මෙහෙම වැඩ කරනවා. ෆොරෙක්ස් වල හොඳ පෙයාස් මොනවද? හොඳ පෙයාස් පැත්තට ගියොත් මචං ෆොරෙක්ස් වල මෙහෙමයි. ඔයා කරන්සි ගහනවා නම් කරන්සි වලදී ඔයාලට පටන් ගන්න පුළුවන් ලේසිම පෙයා එක තමයි GU.
GU හොඳයි ඊළඟට AUD AUD එක හොඳයි. ඕස්ට්‍රේලියන් ඩොලර් එක ආයි නිව්සීලන්ත ඩොලර් එකත් හොඳයි. ඒක සාමාන්‍යව පෙයා සාමාන්‍යයෙන් ට්‍රැප් අඩු ලස්සන පෙයා. අපි කියන එක්ස්ට්‍රීම් එකට ගිහිල්ලා හැරෙන ඒවා. ඊළඟට සාමාන්‍යයෙන් සාපේක්ෂව ටිකක් ට්‍රැප් වැඩි සහ ටිකක් අර කාලයක් ඉගෙන ගන්න කියන ඔහේ පයින් නැතු. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගෝල්ඩ් වලටත් වඩා ට්‍රැප් වැඩි පෙයා ගත්තම යුරෝ එක EU එක USD පෙයා එක. ඊට පස්සේ ගෝල්ඩ් හොඳයි. ගෝල්ඩ් පෙයා එක හොඳයි. බට් ගහදි පරිස්සමයි. මොකද ඒක පට්ට වොලටයිල්. සහ ඒක වෙනම ස්ට්‍රැටජිස් ගෝල්ඩ් වලට යන්නේ ඒක ටිකක් ඉවර්ස් අදාරගෙන ටික කාලයක් පුරුදු වෙන්න ඕනි. ඊට පස්සේ ස්ටොක් ඇමරිකන් ස්ටොක් මාකට් එක යනවනම් නස් හොඳයි. නමුත් නස් වලත් වෙනම ස්ට්‍රැටජිස් තියෙනවා. ඒකට ඒ ටික වෙනස්. සාමාන්‍ය පටන් ගන්න කෙනෙක්ට GU AUD වගේ ඒවා තමයි මම සජෙස්ට් කරන්නේ. දැන් ප්‍රශ්නේ මම අහන්න පුළුවන්. තව ප්‍රශ්න තිබෙහිද? අහන්න අහන්න.